समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स माता यथा नियं पुत्तं आयुषा एक पुत्रमनुरक्षे एवंपि सर्वभूतेषु मानसंभावये अपरिमाणन्ति पूष्टनिहि මෙත්තා විහාරයේහි වැඩ සිටින අපේ අතිපූජනීය මීගස්තැන්නේ සුමංගල නායක මාහිමිපාණන් වහන්සේ ඒ වගේම මෙම විහාරස්ථානයේ සියලු කටයුතු සම්පාදනය කරමින් අනුශාසනා සපයන අපේ අතිපූජනීය බුද්ධපිටියේ සමිත මාහිමිපාණන් වහන්සේ ඉන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි දැන් හැමදිනම සූදානම් වෙන්නේ ධර්ම ශ්‍රවණය කරන්න. අද මේ මිත්තා විහාරයේ මෙවන් විශේෂ ධර්ම දේශනාවක් සංවිධානය කරන්නේ අපේ පින්වත් චම්පේක වික්‍රමරත්න මහත්මයාගේ භද්‍රාණී වික්‍රමරත්න මහත්මණියගේ ආරාධනාව පරිදි විශේෂ අනුස්මරණීය සිද්ධියක් මුල් කරගෙන ඒ තමයි කොළඹ බම්බලපිටිය සිරි වජිරාරාම විහාරස්ථානයේහි සිරි වජිරාරාම දහම් පාසලට වසර 100ක් සම්පූර්ණ වීම නිමිති කරගෙන වජිරාරාම දහම් පාසලෙන් අධ්‍යාපනය ලැබපු වජිරාරාම පින්බිමෙහි ආභාෂය ලැබපු පින්වතුන්ගේ සහභාගීත්වය සම්බන්ධතාවය ඇතිව ධර්මදේශනා 100ක් ලෝකේ පුරාම පවත්වන්නට කටයුතු සූදානම් කරපු වෙලාවේ වත්මන් බම්බලපිටිය ශ්‍රී වජිරාරාමාධිපති අපේ අතිපූජනීය තිරිකුණාමලේ ආනන්ද මහානායක මාහිමිපාණන් වහන්සේගේ අනුශාසනා පරිදි අපේ භද්‍රාණී වික්‍රමරත්න මහත්මණිය චම්පික වික්‍රමරත්න මහත්මයා මේ දායක පින්වතුන් මුල් කරගෙන මේ පින්කම ඒ අනුස්මරණය සංවත්සරය නිමිති කරගෙන සංවිධානය කරා. ඉතින් අපිට දැනගන්නට ලැබුණා මේ වජිරාරාම දහම් පාසල ඇසුරු කළ දහම් පාසලට සම්බන්ධව වජිරාරාමයට සම්බන්ධව කටයුතු කරපු ඒ ශාන්තිවී මහත්මියත් මේ අවස්ථාවට සම්බන්ධ වෙන බව ඉතින් ආදි ශිෂ්‍යාවක් ලෙසින් එතුමිය මේ කටයුතු වලට සම්බන්ධ වීම අපේ බලවත් ප්‍රසාදයට කාරණාවක් බවත් සිහිපත් කරනවා. බම්බලපිටිය සිරි වජිරාරාම දහම් පාසල අපේ ලංකාවේ ඉතාම කීර්තිමත් දහම් පාසලක්. මේ වන විට ළමයින් 4000කට අධික ප්‍රමාණයක් අධ්‍යාපනය ලබන දහම් පාසලක්. අතීතයේ ලංකාවේ හිටපු ප්‍රභූන් වැඩි ප්‍රමාණයක් අධ්‍යාපනය ලැබපු දහම් පාසලක්. රොබර්ට් ගුණවර්ධන මහත්මයා, ජයාජයවර්ධන මහත්මයා, ඩඩ්ලි සේනානායක මහත්මයා, රණසිංහ ප්‍රේමදාස මහත්මයා, රනිල් වික්‍රමසිංහ මහත්මයා, ඒ වගේම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය,
අනුර බණ්ඩාරනායක මහත්මයා ආදී බොහෝ ප්‍රභූන් දහම් අධ්‍යාපනය ලැබපු ස්ථානයේ හැටියට හඳුන්වන්නේ වජිරාරාම දහම් පාසල. ඉතින් ඒ වගේම ලෝක ප්‍රකට වෛද්‍යවරයෙකු වන පී.ආර්. ඇන්තනිස් විශේෂඥ වෛද්‍යතුමන් අධ්‍යාපනය ලැබපු ස්ථානයක් වජිරාරාම දහම් පාසල. පරම පූජනීය පැලෑණී සිරි වජිරඥාන මහානායක මාහිම්පාණන් වහන්සේගේ අනුශාසනා ඇතිව ආරම්භ කරන ලද මේ දහම් පාසල බම්බලපිටිය වජිරාරාමාධිපති වැඩ සිටි අතිපූජනීය නාරද මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ, ඒ වගේම වජිරාරාමාධිකාරී පියදස්සි නායක ස්වාමින් වහන්සේ, අපාචාර්ය උත්තම අතිපූජනීය අග්ගමහා පඬිත මඩිහි පඤ්ඤාසීහ මහානායක මාහිම්පාණන් වහන්සේ, අම්පිටිය ශ්‍රී රාහුල නායක මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැනි උතුම් සිල්වත් ගුණවත් මහෝත්තමයන් වහන්සේලාගේ ඒ උතුම් මාර්ගෝපදේශනය ලැබපු පින්බිමක් ස්ථානයක්. ඉතින් ඒ දහම් පාසලට වසර 100ක් සම්පූර්ණ වීම නිමිති කරගෙනයි මේ වටිනා පින්කම මෙලෙසින් කරන්නේ. ඉතින් අද ධර්ම දේශනාව සඳහා මා මාතෘකා වශයෙන් ප්‍රකාශ කරපු ගාථාව මෙතන ඉන්න බහුතරයක් දෙනා හොඳට අහලා හුරු ගාථාවක් නේද? මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ එවම්පි සබ්බ භූතේසු මාන සම්භාවය අපරිමාණ. මේ ගාථාව තියෙන්නේ මොන සූත්‍රයේද? මොන සූත්‍රයේද? කරණීය මෙත්ත සූත්‍රය. අද ධර්ම දේශනාවේ මාතෘකාව කරණීය මෙත්ත සූත්‍රය. කරණීය මෙත්ත සූත්‍රයේ තරම් අපේ සිංහල බෞද්ධ ජනතාවගේ ගෞරවාදරයට පාත්‍ර වෙච්ච, නිරන්තර භාවිතයට ලක් වෙච්ච වෙනත් සූත්‍රයක් නැති තරම්. ගොඩාක් සිංහල බෞද්ධයෝ දන්න එකම සූත්‍රයත් කරණීය මෙත්ත සූත්‍රය විතරයි. නේද? සමහර ඇත්තන්ගේ ස්ලීපින් ටැබ්ලට් එකත් කරණීය මෙත්ත සූත්‍රය. නිින්ද යන්නේ නැති වුණාම හෙන ගහනකොට හීනෙන් බය වෙනකොටත් කියන්නේ ඉක්මනට කරණීය මෙත්ත සූත්‍රය කියන්නේ කියලා. හැබැයි කරණීය මෙත්ත සූත්‍රයේ තියෙන්නේ එලෙසින් සජ්ජායනා කර කර ඉන්නමම නෙවෙයි. හැමදාම උදේ හවස කියන එක හොඳයි. නමුත් එයම ප්‍රමාණවත් නෑ. කරණීය මෙත්ත සූත්‍රය කියන්නේ පින්නතුනේ මෛත්‍රී භාවනාව නිසිලසින් පුරුදු කරන්නේ කොහොමද කියන එක ඉතා මැනවින් විස්තර කරලා තියෙන සූත්‍ර දේශනාවක්. කරණීය මෙත්ත සූත්‍රය දන්නේ නැති කෙනෙකුට මෛත්‍රී භාවනාව හරියටම කරන්න අමාරුයි. ඒ නිසා යමෙක් මෛත්‍රී භාවනාව කරන්න කැමති නම් ඒ තැනැත්තා විසින් අනිවාර්යයෙන්ම කරණීය මෙත්ත සූත්‍රය ඉගෙන ගන්න ඕනේ. ඉතින් නිරන්තරයෙන්ම අපි භාවිතා කරන මේ සූත්‍රයේ අදහස වටහා ගැනීම වඩාත් ප්‍රයෝජනවත් නිසා මා කල්පනා කළා ඒ සූත්‍රය අසුරු කරගෙන අද දේශනාව සිද්ධ කරන්න. දැන් සූත්‍රයේ නම කරණීය මෙත්ත සූත්‍රය. සූත්‍රේ පටන් ගන්නකොට කොහොම කිව්වොත් හරි. මට ඇහිලා තියෙනවා සමහර අය කරණීය මත්ත කුසලේන කියනවා, සමහර කරණීය මෙත්ත කුසලේන කියනවා. මොකක්ද හරි? කරණීය මෙත්තද කරණීය මත්තද? කොහොම කිව්වොත් හරි? කරණීය මත්ත කුසලේන කිව්වොත් තමයි හරි. සූත්‍රේ නම කරණීය මෙත්ත බව ඇත්තයි. හැබැයි ගොඩක් අය ඒ නිසාම කියනවා කරණීය මෙත්ත කුසලේන කියලා. ඒක වැරදි. කරණීයං අත්ථ කුසලේන. අර්ථ කුසලයේ කියලා කියන්නේ නිවනට. නිවනට කියන සමාන නමක්. එතකොට යම් කිසි කෙනෙක් නිවන් සුව සාක්ෂාත් කරගන්න කැමති නම් අන්න ඒ තැනැත්තා විසින් කියන එක තමයි අත්ථ කුසලයේ. නිවන් සුව කැමති තැනැත්තා විසින්. මොන වගේ නිවනක්ද? යම් සන්තං පදං, යම් ශාන්ත පද නම් වූ නිවනක් වේද. තං පදං අභිසමෙච්ච, අන්නේ ශාන්ත පද නම් වූ නිවන ඉලක්ක කරගෙන කරණීයං කළ යුතු කරුණු සමූහයක් තියෙනවා. ඒ කරුණු සමූහය තමයි සක්කු උජූච සූජූච ආදී වශයෙන් සඳහන් කරලා තියෙන්නේ. පින්නතුනි, දැන් කරණීය මෙත්ත සූත්‍රය ඉගෙන ගන්න කලින්
අපි ඉගෙන ගත යුතු තවත් දෙයක් තියෙනවා. ඒ තමයි මෛත්‍රිය කියන වචනේ. කියන්න බලන්න මෛත්‍රී කියන වචනේ තේරුම මොකක්ද? මෛත්‍රිය මෙහි පන්සලේ නම මෙත්තා නේද? ඒ පාලි වචනේ. සංස්කෘත වචනේ මෛත්‍රී. සිංහල වචනේ මෙත්ත. මොකද තේරුම? මෛත්‍රී කියන වචනේ තේරුම සරල අදහස අටුවාවට අනුව මිත්‍රත්වය. friendliness. මිත්තස්ස භාවෝ මෙත්තා. මිත්‍රයාගේ ස්වභාවය මෛත්‍රයයි. මිතුරුකමයි. එතකොට සාමාන්‍යයෙන් ඕනෝන් සමග ඇති කරගන්න යාළු මිත්‍රකමට වඩා පුළුල් වූ මිත්‍රත්වයක් තමයි මෙතෙන්දී අදහස් වෙන්නේ. දැන් එක එක්කෙනත් එක්ක අපි යාළු වෙනකොට ගොඩාක් වෙලාවට ඒක පුද්ගලිකත්වයේ මුල් කරගෙන බැඳීම මුල් කරගෙන ඇති වෙන එකක්. හැබැයි අපි මේ භාවනාවක් විදිහට වඩන මෛත්‍රිය තුල එහෙම පුද්ගලිකත්වෙ ඉන්න බෑ. එහෙම පුද්ගලිකත්ව ආවොත් ඒක කුසලයක් වෙන්නේ නැහැ. ඒක අකුසලයක් වෙනවා. කුසල භාවනාවක් නෙවෙයි අකුසල භාවනාවක්. බැඳීම ඉස්මතු කරගන්න විදිහට කවුරු හරි කෙනෙක් මෛත්‍රිය වඩනවා නම් ඒ තුල ඉස්මතු වෙන්නේ බැඳීම නම් ඒ කියන්නේ ඒක කුසලයක් නෙවෙයි. තර ගොඩාක් අය මෛත්‍රී භාවනාව කියලා කරන්නේ කුසලයේ වැඩිවීමට වඩා අකුසලයේ වැඩිවීමයි. ඒ නිසා භාවනාවේදී හරීම පරිස්සම් වෙන්න ඕන භාවනාව තමයි මෛත්‍රී භාවනාව. ගොඩාක් අය හිතන්නේ හරීම සරලයි ලේසි දන්නම භාවනාව මෛත්‍රී භාවනාව කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා මේ භාවනාව හරියටම කුසලයක් දියුණු වෙන විදිහට කරන්නේ කොහොමද කියන එක අපි ඉගෙන ගන්න ඕන. පින්නතුනි මෛත්‍රී භාවනාවේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. මොකද කොටස් දෙක? පළවෙනි කොටස තමයි මෛත්‍රිය වැඩිම. දෙක මෛත්‍රී පැතිරවීම. මෛත්‍රී වඩන්නේ කාටද? මෛත්‍රී වඩන්නේ තමන්ට. පතුරවන්නේ අනුන්ට. අනුන්ට පතුරවන්න නම් ඉස්සෙල්ලා තමන්ට මෛත්‍රී සහගත වෙන්න. තමන්ට මෛත්‍රී සහගත වෙනවා කියන්නේ මොකක්ද? මම වෛර නැත්තේක් වෙම්වා තරහ නැත්තේක් වෙම්වා කියලා කියන එක පමණක්ද? නෑ. ඔබට සැබවින්ම මෛත්‍රී සහගත වෙනවා නම් ඔබේ ජීවිතය ඒ මෛත්‍රී සහගත ගුණාංගයන්ගෙන් පෝෂණය කරගන්න ඕනේ. මෛත්‍රී සහගත කෙනෙක් මෛත්‍රියට අදාළ ගුණ සමුදායෙන් තමන්ගේ ජීවිතය වැඩි දියුණු කරගන්නවා. ඒක තමයි මෛත්‍රිය වඩනවා කියන්නේ. එතකොට ඔබට මෛත්‍රී කරනවා කියන්නේ ඔබ තුල ඇති කරගත යුතු ගුණාංග සමුදාය වැඩි දියුණු කරගන්න එක. ඒක තමයි මෛත්‍රී වඩනවා කියන්නේ. එතකොට ඔන්න S2 වහගෙන අත් දෙක උගුල තියාගෙන මම සුවපත් වෙම්වා නිදුක් වෙම්වා කියන්න කලින් එහෙම සුවපත් වෙන්නට අවශ්‍ය කරන වටපිටාව තමා විසින් සකස් කර ගන්න. එහෙම නැතුව සුවපත් වෙන්නේ මම වෛර නැත්තේක් වෙම්වා කියලා කිව්වාටම මදි. එහෙම කිව්වා කියලාම වෛරේ නැති වෙන්නේ නැහැ. වෛරේ නැති වෙනවා කියලා හිතන ගමනේම ඔබ සැබවින්ම ඔබට මෛත්‍රී සහගත නම් වෛරේ නැති වෙන විදිහට, ක්‍රෝධය තරහ නැති වෙන විදිහට, දුක් පීඩා ඇති වෙන්නේ නැති වෙන විදිහට ඔබේ පැවැත්ම හදා ගන්න ඔබ උත්සාහවත් වෙන්න. අන්න ඒ සඳහා පුරුදු කළ යුතු ගුණාංග සමුදායක් ඉස්සෙල්ලාම මෛත්‍රී භාවනාවේ සඳහන් කරනවා කරණීයමෙත සූත්‍රය. ඒ තමයි සක්කෝ උජූච සූජූච ආදී වශයෙන් සඳහන් කරන්නේ. එතකොට මෛත්‍රී භාවනාව කරන්න කැමති කෙනෙක් තමන්ට මෛත්‍රිය වඩනකොට ඉස්සෙල්ලාම දියුණු කරගත යුතු ගුණාංගය තමයි සක්කෝ කියලා කියන්නේ. මොකද සක්කෝ කියන්නේ? දක්ෂයෙක් වෙනවා කියන එක. දක්ෂයාගේ හැඟීමක් තියෙනවා. මොකද්ද හැඟීම?
දක්ෂයාගේ හැඟීම තමයි යමක් කරනකොට පුළුවන් කියන ආකල්පය. මට පුළුවන් පොසිටිව් තින්කින් ධනාත්මක චින්තනයක් තියෙනවා. මොකද්ද පුළුවන් කියලා හිතන්න ඕන? මූලිකවම හිතන්න ඕන දේ තමයි මට මගේ හිත හදාගන්න පුළුවන් කියන හැඟීම තියෙනවා. අන්නේ හැඟීමෙන් යුතුව හිත හදා ගැනීමෙහි දක්ෂයෙක්ව කටයුතු කරන්න ඕන. මට මගේ හිතේ කෙලෙස් යටපත් කරන්න පුළුවන්. අකුසලයේ මැඩ පවත්වන්න පුළුවන්. කුසල් වැඩි දියුණු කරන්න පුළුවන්. මට මේ භවයේදීම නිවන් සුව සාක්ෂාත් කරගන්න ඕන කියන හැඟීම ඇතිව කටයුතු කරන්න දක්ෂයෙක් වෙන්න ඕන. ඒ තමයි සක්කෝ කියන්නේ. ඒ හැඟීම නැති කෙනාට ඉස්සරහට යන්න බෑ. මට මගේ හිත හදාගන්න පුළුවන් කියලා හැඟීම කාට හරි නැත්තම් අනේ කොච්චර කරත් මට භාවනා කරන්න බෑනේ, මගේ හිත හදාගන්න බෑනේ මට කියන ඒ පසුගාමී චින්තනය තියෙනවනම් කෙනෙකුට ඉස්සරහට යන්න බෑ. මොන බලවේග ආවත් මට පුළුවන් මගේ හිත හදාගන්න, මගේ හිත රැකගන්න කියන ඒ හැකියාව තියෙනවා. ඒ හැඟීම තියෙනවනම් අන්න එතකොට තමයි ආ ඉස්සරහට යන්නේ. එතකොට ඔන්න ඒ ක්‍රියාවෙහි ඔබ දක්ෂ වෙන්න ඕන. ඔබේ හිත හදා ගැනීමට ඔබට පුළුවන් කියන හැඟීමෙන් කටයුතු කරමින් ඒ සඳහා ඔබ දක්ෂව කටයුතු කරන්න. ඒක පැත්ත. අනිත් එක තමයි ඔබ දක්ෂයෙක් වෙන්න ඕන. මෛත්‍රී භාවනාව කරනකොට කුමක්ද? ඒ ඔබෙන් ඉටු විය යුතු වගකීම් යුතුයකම් නොපිරිහිලා ඉටු කරන්න. පින්නතුනි අපි හැමදෙනාම මේ සමාජයට බැඳිච්ච පිරිස. අපිට බෑ මේ ලෝකේ තනියෙන් ජීවත් වෙන්න. ඔය සමහරු කේන්ද්‍ර ගියාම වයසක අය කියනවා උඹලා කවුරු නැතත් මට පුළුවන් මගේ පාඩුවේ ඉන්න, මට පෙන්ෂන් එකක් තියෙනවා. ඔය ආදි වශයෙන් කිව්වට අපි හැමෝටම ඔවුනුන්ගේ ආධාර උපකාර අවශ්‍යයි. අඩුම තරමේ මෙහෙම බැලුවොත් ඔවුනුන් හඳුන්වා දීම සඳහා තව කෙනෙක්ගේ පැවැත්ම මනා වෙනවා. මෙතන ඉන්නවා අම්මලා තාත්තලා. මං ඇහුවොත් ඇයි ඔය අතන්ට අම්මා තාත්තා කියන්නේ? ප්‍රධානම හේතුව තමයි ළමයි ඉන්න හින්දා. නේද? ළමයි නැති කාටවත් අම්මා තාත්තා වෙන්න බෑ. අම්මෙක් තාත්තෙක් වෙන්නේ ළමයි සිටින නිසා. අපි ළමයි වෙලා ඉපදිලා ඉන්නේ අම්මයි තාත්තයි හිටිය නිසා. මෙතන ඉන්නවා ස්වාමි පුරුෂයෝ, ස්වාමි දියණිවරු. ස්වාමි පුරුෂයෙක් වෙන්න නම් ස්වාමි දියණියක් ඉන්න ඕන. ස්වාමි දියණියක් වෙන්න නම් ස්වාමි පුරුෂයෙක් ඉන්න ඕන. නේද? මෙතන ඉන්නවා ගුරුවරු ගෝලියෝ. ගෝලයෙක් වෙන්න නම් ඉගෙන ගන්න ගුරුවරයෙක් ඉන්න ඕන. ගුරුවරයෙක් වෙන්න නම් උගන්වන්න ගෝලියෝ සිටින්න ඕන. ඔවුනොවුන්ගේ පැවැත්මට ඔවුනොවුන් උපකාර වෙනවා. හඳුන්වා දීම සඳහා හෝ තව කෙනෙකු උපකාර වෙනවා. දැන් මෙහෙම ඇහුවොත් මෙතන ඉන්න සමහර උස අය. ඒ අය උසයි කියලා දැනෙන්නේ මොකක් නිසාද? මිටියයි අනිත් අය මිටියට ඉන්න හින්දා. නේද? මිටියයි ඉන්න හින්දා තමයි උස අය උස විදිහට පේන්නේ. ඒතර මෙතන ඉන්න කළු අය. කළු අය කළුයි කියලා දැනෙන්නේ මොකක් නිසාද? අනිත් අය සුදුට ඉන්න නිසා. ඒක අතකින් ওই සුදු අය කළු අයට පින් දෙන්න ඕන. නේද? ඇයි තමන් සුදුට වෙන්නේ අනිත් අය කළුවට ඉන්නේ හින්දානේ. ඉතින් ඒ වාගේ හඳුන්වා දීම සඳහා පව වුණුන් උපකාර වෙනවා. ඉතින් අන්න ඒ උපකාරීත්වය ආරක්ෂා කර ගැනීම සඳහා බුදුහාමුදුරුවෝ දේශනා කරපු හරධර්ම පද්ධතියක් තියෙනවා. ඒවට කියනවා යුතුයකම් කියලා. එතකොට මෙන්න මේ යුතුයකම් කියන ඒවා හරියටම ඉෂ්ට කරන කෙනාට විතරයි නියම විදිහට මෛත්‍රී භාවනාව කරන්න පුළුවන්. යුතුයකම් පහර හරින අයට මෛත්‍රී කරන්න බෑ. දැන් ඔය සමහර නෝනලා ඉන්නවා, අම්මලා ඉන්නවා, ගෙදර ඉන්න ළමයින්ට කන්නු යන්නේ නැහැ. මහත්තයට කන්නු යන්නේ නැහැ. හැබැයි පන්සලට ඇවිල්ලා භාවනා කරනවා. කරන්නේම පුදුමෙට වගේ මෛත්‍රී භාවනාව. මාමෙන්ම සියලු සත්වයෝ සූපත් වෙත්වා කියන ළමයි ගෙදර කන්න නැතුව හඬනවා. කොහොමද සූපත් වෙන්නේ? නේද? එහෙම වෙන්නේ නැහැ. සූපත් වෙන්න නම් සූපත් කරන්න ඕන පසුබිම, වාතාවරණය හදන්න ඕන. තමන්ගෙන් ඉටු වෙන්න ඕන වගකීම් ඉෂ්ට කරන්න ඕන. ඒ වාට ක්‍රමවේද වැඩපිළිවෙලක් සකස් කරලා ඉවර වෙලා තමයි සූපත් වේවා කියලා කියන්නේ නේද? අන්නේ සඳහා ඔබ දක්ෂ වෙන්න ඕන. සක්කෝ කියලා කියන්නේ ඒකයි. තමන්ගෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් වගකීම් නොපිරිහෙලා ඉටු කිරීමෙහි දක්ෂකම තියෙන කෙනා මෛත්‍රී භාවනාව කරන්න සුදුසුකමක් සම්පූර්ණ කරගන්න. මෛත්‍රිය තමන්ට වඩන කෙනෙක් බවට පත් වෙනවා.
ඊළඟට මෛත්‍රී කරන කෙනෙක් ළඟ තියෙන්න ඕන තව ලක්ෂණයක් තමයි උජු. උජු කියලා කියන්නේ කායික ඍජු භාවය. වැඩක් කරනකොට ක්‍රමානුකූලව පිළිවෙලට කරන්න පුරුදු වෙන්න ඕන. දැන් සමහරු ඉන්නවා වැඩක් බාර දුන්නොත් ඔක භාගයට කාලයට තමයි කරන්නේ. හරියට කරන්නේ නැහැ. නේද? එහෙම හරියට කරන්නේ නැති වුනහම ඒකේ අඩුපාඩු එක එක්කෙනා කියනවා. එක එක්කෙනා අඩුපාඩු කියනකොට ඒකටත් කැමති නැහැ සමහර. මෙතන කරන්න කවුරුත් නැහැ. කරාට පස්සේ වැරදි කියන්නම් ඕන තරම් ඉන්නවා කියලා ඔන්න ගැටෙන්න බැටලෙන්නේ ආව. ඒතර ක්‍රමානුකූලව හරියට වැඩේ කළොත් එක එක්කෙනාට ඇඟිලි ගහන්න තියන්නේ නැතුව ලස්සනට කළොත් එක එක්කෙනා අඩුපාඩු කියන්නේත් නැහැ. අඩුපාඩු කියන්නේ නැති නිසා ගැටුම් ඇති වෙන්නේත් නැහැ. ඒතර මෛත්‍රී සිත රැක ගන්න තමන්ගේ යහ පැවැත්ම ඒ ඍජු භාවය උපකාර වෙනවා. පැලෑනිසිරි වජිරඥාන මහානායක මාහිම්පාණන් වහන්සේගේ ලස්සන කවියක් තියෙනවා. මේ පන්සලේ වුණත් ඒක ලොකු අකුරෙන් ගහලා තියෙන එක හොඳයි. මොකද්ද? කරතොත් කරපන් හරියට බැරි නම් ඵලයන් අහකට. අතපත ගාමින් වටපිට බලමින් ලතවන්නේ කුමට. නේද? වැඩක් කරනවා නම් ඒක හරියට ක්‍රමානුකූලව කරන්න. බැරි නම් තමන්ගේ අදක්ෂතාවය අසමත්කම අවංකව පිළි අරගෙන කරන්න පුළුවන් එක්කෙනෙකුට වැඩේ පවරලා පැත්තකට වෙයි. සමහරව ඉන්නවා එහෙම කරන්නෙත් නැහැ, අනිත් අයට කරන්න දෙන්නෙත් නැහැ, වැඩේ අවුල් කරනවා. අතපත ගාමින් වටපිට බලමින් ලත වෙනවා. ඉතින් අන්න එහෙම අය මෛත්‍රිය බිඳවට්ටන පිරිසක් වෙනවා. තමන්ගේ පැවැත්ම තුළ අනිත් අයගේ හිත තුලත් කලකිරීම, ද්වේෂයන් ඇති කරන්නට හේතු වෙනවා. එහෙම නොවේ ඔබ සමත් වෙන්න ඕන. ඔබේ ක්‍රියාකාරකම් නිසා ඔබේ මෛත්‍රිය ආරක්ෂා කරගන්න. උජූච කියන්නේ ඒකයි. කායික ඍජු භාවයෙන් යුතු කෙලින් ලස්සනට වැඩ කරන. ඊළඟට සූජූච. සූජූච කියන්නේ මානසික ඍජු භාවය. මානසික ඍජු භාවය කියන්නේ කිසියම් තීරණයක් ගනිද්දී සතර අගතියින් අගතිගාමී නොවන තීරණ ගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. එහෙම වුණොත් තමයි ඔබට මෛත්‍රිය රැක ගන්න පුළුවන්. සතර අගති මොනවද කියන්න බලන්න. ඡන්දය, ද්වේෂය, භය, මෝහය. දැන් සමහර අය එක එක තීන්දුව තීරණ ගනිද්දී ඡන්දයෙන් අගතිගාමී වෙන. ඡන්දය කියලා කියන්නේ මොකද්ද? කැමැත්ත. තමන් කැමති අයට පක්ෂපාතීව තීන්දුව ගන්නවා. ඒතකොට එක පිරිසකට විතරක් පක්ෂපාතීව තීන්දුව ගනිද්දී මොකද වෙන්නේ? ඒ තීන්දුවෙන් අසාධාරණයට ලක් වෙන අනිත් අය එයාට එරෙහිව නැගී සිටින්න ගන්නවා. ඒ නිසා තීන්දුව තීරණ ගනිද්දී එක එක්කෙනාට ගේ කැමැත්තට ඡන්දයෙන් අගතියට ගිහිල්ලා තීන්දුව ගන්න එපා. අදාළ තීන්දුව නිවැරදිම තීන්දුව ගන්න උත්සාහවත් වෙන්න. දැන් ගෙවල් වල එහෙම වුණත් එහෙමයි. සමහර අම්මලා තාත්තලා දරුවන් සම්බන්ධයෙන් තීන්දුව තීරණ ගනිද්දී ඡන්දයෙන් අගතිගාමී වෙනවා. ඡන්දයෙන් අගතිගාමී වෙන කැමැත්තට අනුව තීරණය දෙනවා. දැන් සමහර අම්මලාගේ ගෙවල් වල සමහර ළමයි ඉන්නවා. ඒ ළමයි මේ අම්මලා තාත්තලාගේ ෆේවරිට්ස්ලා ඉන්නවා. නේද? පවුලේ වැඩිමලාට වැඩියෙන් සලකනවා. බාලයට වැඩියෙන් සලකනවා. ලස්සනම එක්කෙනාට එක්ක වැඩියෙන් සලකනවා. එහෙම නැත්නම් වාසනාවන්තයි කියලා හිතන ළමයි වැඩට යනකොට ඉස්සරහටත් තියලා යනවා. නේද? එහෙම වෙන්නේ මොකද? එතකොට ඒ විදිහට එක එක්කෙනාට විශේෂ සැලකිලි දක්වනකොට අඩු සැලකිලි ලැබෙන අය හිතනවා අම්මා අහවලාට තමයි වැඩියෙන් සලකන්නේ. එයා මොන වැරද්ද කළත් අම්මා මොනවත් කියන්නේ නැහැ. තාත්තා මොනවත් කියන්නේ නැහැ. අපි පොඩ්ඩක් වැඩි වෙච්ච ගමන් අපිට කඩාපනිනවා කියලා ඔන්න ඔය ගැට්ටනිය ඇති වෙන්න ගන්නවා. එතකොට එහෙම අනුන්ගේ හිත තුළ තමන්ගේ පැවැත්මත් තුළ ද්වේෂයක් ගැටීමක් ඇති කරනවා නම් එයාට මෛත්‍රී කරන්න බෑ හරියට. ඒ නිසා ඔබට සැබවින්ම මෛත්‍රී කරන්න ඕන නම් සතර අගතියෙන් අගතිගාමී නොවී තීන්දුව ගන්න ඕන. තව සමහර ඉන්නු කාත් එක්ක හරි තරහ වුණොත් ඒ තරහ වෙච්ච එක්කෙනාට මොන ක්‍රමයකින් හරි රිදවන විදිහේ තීන්දුව తీරන තමයි ගන්න. ඒ ද්වේෂයෙන් අගතිගාමී වෙනවා. සමහර ඉන්නවා එක එක්කෙනාට බය වෙලා යම් යම් තර්ජන ගර්ජන වලට බය වෙලා වැරදි තීන්දුව తీරන ගන්නවා. ඔයා මෙහෙම කළොත් මම මේක කියනවා කියලා ඔය ආදි වශයෙන් බය කරලා වැරදි තීන්දුව ගන්න අය ඉන්නවා. ඊළඟට සමහර අය එක එක්කෙනාගේ වහසි බස් වලට රැවටිලා මුලා වෙලා වැරදි තීරණ ගන්න මෝහයෙන් අගතිගාමී වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට සතර අගතියෙන් අගතිගාමී නොවි ඍජු තීන්දුව තීරණ ගන්න එක තමයි සූජූච කියන්නේ.
දැන් මේ කියන්නේ ඇස් දෙක වහගෙන අත් දෙක උගුල තියාගෙන මම සුවපත් වෙමු වාගේද කියන්න කලින් හැබැවින් තමන් සුවපත් කරගන්නට ඕන නම් තමා තුළ වැඩි දියුණු කරගත යුතු. වැඩි යුතු දියුණු කරගත යුතු ගුණාංග. ඊළඟ ගුණය තමයි සුවචෝ කියලා කියන්නේ. මොකද සුවච කියන වචනේ තේරුම? සුවච කියන්නේ කීකරු නෙවෙයි. කීකරු කියන්නේ කියන දේ කරන කෙනෙක්නේ. කියන දේ කරන්න නම් ඊට කලින් යමක් තියෙනවා. ඒ මොකක්ද? කියන දේ අහන්න ඕන. අන්න ඒක තමයි සුවච කියන්නේ. අනිත් අයගේ වචනයට අහුම්කම් දෙන ස්වභාවය. මෛත්‍රී කරන කෙනෙක් ළඟ තියෙන්න ඕන ගුණයක්. මෛත්‍රී සමහර අය ඉන්නව අනිත් අයගේ වචන අහුම්කම් දෙන්නේ නැහැ. අංකගේ වචන අහුම්කම් දෙන්නේ තමන්ගේ තීරණය තමයි ගන්නෙ. තද බල තීරණ ගන්න මට ඔය එක එක්කෙනාගේ ඔපිනියන් ඕනේ. මං කියන විදිහට ඉන්න බැර නම් දොර ඇරදෙන්න යන්න පුළුවන් කියලා. ඒ තද බල තීරණ වල ඉන්නේ අන්නේ අය. එහෙමයිට මෛත්‍රී කරන්න බෑ. තමන්ගේ අදහසට වඩා නැවුම් අලුත් ප්‍රගතිශීලී වටිනා අදහස් අනිත් අයටත් තියෙනවා කියලා හිතන්න ඕනේ. තමන්ගේම මතය තදින් තීරණය කරලා ක්‍රියාත්මක කරන්න යන්න හොඳ නැහැ. එහෙම වෙනවනම් එයා මෛත්‍රී සහගත කෙනෙක් නෙවෙයි. අනිත් අයගේ ඒ විවෘත අදහස් වලට ඉඩ කඩ දෙන්න ඕන. අවස්ථාව ලබා දෙන්න ඕන. සමහර වෙලාවට පින්නතුනි සමහර අය යම් යම් දේවල් කියනකොට ඒවාම කරන්න ඕන නෙවෙයි. අඩුතරේ අහගෙන ඉන්න තරම් අපි නම්‍යශීලී වෙන්න ඕන. දැන් ඔය සමහර නෝනලා මහත්තුරුන්ට යම් යම් දේවල් කියනවා. කිව්වහම මහත්තයා මොකද කරන්නේ? කියන්නත් කලින් ඔන්න ඇඟට කඩා පැලගෙන අයියෝ හැමදාම එකම රෙකෝඩ් එක අහලා එපා වෙලි ඉවරලා නවත්ත ගන්න ඕක කියලා කියන්නත් කලින් නවත්තනවා. එහෙම හොඳ නැහැ. ඉතින් මහත්තයෙක් කියන්නේ නැද වෙන කාට කියන්නද? නිසා මොනෝ කරන්නද ඉතින් මේකත් ඉතින් විතරයි ඉවසීමක් පුරුදු කිරීමක් කියලා හිතලා හරි කියනේව අහගෙන ඉන්න ඕන. ඒක ඊටාම වැදගත්. මේක මගේ මෛත්‍රිය දියුණු කරන්නට ලැබිච්ච අවස්ථාවක් කියලා හිතලා අහුම්කම් දෙන එක. අනිත් අයට අහුම්කම් දෙන එකත් ඔය ප්‍රශ්න විසඳන්න තියෙන හොඳ ක්‍රමයක්. දැන් සමහර ප්‍රශ්න තියෙනවා අපි අමුතුවෙන් විසඳුම් දෙන්න ඕනේ. අර අඳුනාව අහගෙන ඉන්න එකම විසඳුමක් තමයි. මොකද සමහර අය අපිට ප්‍රශ්න කියන්නේ උත්තර බලාපොරොත්තු වෙම නෙවෙයි. හදවතේ යම්කිසි දෙයක් තද කරගෙන ගුලි කරගෙන තනියෙන් දරාගෙන ඉන්න බැරි වුණාම ඒක තව කාට හරි කියන්නේ හදවත සැහැල්ලු කරගන්න. ඔබ අනිත් අයට මෛත්‍රී කරන්න සූදානම් නම් අන්නේ හදවතේ සැහැල්ලුවට ඉඩ දෙන්න. ඒ නිසා එහෙම දේවල් කියනකොට මොනවත් ඕනේ නිකන් වෙලාව තියෙනවා නම් පොඩක් උපේක්ෂකව අහගෙන ඉන්න පුරුදු වෙන්න. දැන් බලන්න ඔය එක එක්කෙනා රහස් තියෙනවනේ රහස් හිතේ තියාගෙන ඉන්නවට වැඩිය නේ රහස් හිතේ තියාගෙන හරි බරයිනේ කාටවත් කියන්න එපා ඔයයි මමයි විතරයි මේක දන්නේ කියලා ඔය ආදි වශයෙන් කිව්වහම මොනතරම් පීඩනයක් හිතට එනවද? ඒක තව කාට හරි කිව්වහම සැහැල්ලු. ඒ නිසා රහස් රැක ගන්නවට වැඩිය රහස් කියන්න බොහෝ අය පෙළඹෙනවා. ඒ නිසා ඔය සමහරු එහෙම රහසක් කිව්වම රැක ගන්නෑ. අනිත් අයට කියනවා. දැන් ඔය ඇත්තන් ඉස්කෝලේ යන කාලේ ඔය රහස් කියපු හැටි මතක් ඇතිනේ. මං කියන්නේ. දැන් මොකක් හරි වුණාම රහසක් ඔන්න ළඟම ඉන්න යාළුවට කියනවා. කොහොමද කියන්නේ? මං ඔයාට බඩක් කියන්නම් කාටවත් කියන්න එපා කියලා බඩ කියනවා. නේද? ඉස්කෝලේ පහුවෙන්ද ඉස්කෝලේ යනකොට බඩ ඔක්කොම දැනගෙන. නේද? එහෙම හරි කියන්න පෙළඹෙන්නේ මොකක් නිසාද? අර හිතේ තියෙන සැහැල්ලුව නිසා. සැහැල්ලුව බලාපොරොත්තු වෙන. ඉතින් අන්න ඒ නිසා එහෙම මොන හරි කිව්වහම අහුම්කම් දෙන්න. මට ඕනේ ඔය එක එක්කෙනාට අහුම්කම් දෙන්න මට උවමනාවක් නැහැ. මං ගන්න තීරණේ තමයි මං ක්‍රියාත්මක කරන්නේ කියලා. එහෙම තද බල විදිහට ඉන්න යන්න එපා. සුවාච කියන්නේ අනිත් අයගේ වචනෙට අහුම්කම් දෙන ස්වභාවය. එහෙම අහුම්කම් දුන්නොත් විතරයි ඊට පස්සේ යමක් ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඊළඟට මෛත්‍රිය වඩන කෙනෙක් තමන් තුළ දියුණු කරගත යුතු තවත් වටිනාම ගුණයක් තමයි මුදු කියලා කියන්නේ. මුදු කියන්නේ මොකද්ද? මුදු කියන්නේ ඇඟිලි වල දාන එක නෙවෙයි. මුදු කියන්නේ හදවතේ ඇතිවන මෘදු මොලොක් ස්වභාවය. ඒ කියන්නේ හැමතිස්සෙම මුදු වෙලා ඉඳලා හරියන්නේ නැහැ. මුදු විය යුතු තැන මුදු වෙන්නත් ඕන. තද විය යුතු තැන තද වෙන්නත් ඕන. බොහොම ලස්සන කතාවක් තියෙනවා. ඔන්න එක දවසක් බුදුරජාණන් වහන්සේ පන්සලේ වැඩ ඉඳෙද්දී බුදුහාමුදුරුවන්ට ඇහෙනවා මහ විශාල ගෝසාවක්. හරියට උදාහරණයකින් කියනවා නම් භාවනා වැඩසටහනක් ඉවරවල විවේක දුන්නා වගේ.
ඉතින් මහ ගෝසාවක් ඇහෙද්දී බුදුහාමුදුරුවෝ ළඟ ඉන්න ආනන්ද හාමුදුරන්ගෙන් අහනවා කවුද ආනන්ද අර මාළු බාපු තැනක එකතු වෙච්ච මාළුකාරයෝ වගේ කතා කරන්නේ කියලා. ඒ වෙලාවේ බුදුහාමුදුරන්ට ආනන්ද හාමුදුරුවෝ කියන ස්වාමීනි ඊටාම දුර බැහැරින් ආපු ස්වාමින් වහන්සේලා කට්ටියක්. ඒ හාමුදුරුවෝ තමයි මේ ගෝස කරන්නේ. ඇයි මෙච්චර ගෝසාවක්? පින්නතේ ඒ හාමුදුරුවෝ හිටියේ ගඟක් අයිනේ පන්සලක් හදාගෙන. ගඟ බොහොම සද්දෙට ගලාගෙන යනවා. එතකොට ගඟ අයිනේ ඉන්න නිසා මේ හාමුදුරුවෝ ස්වභාවයෙන්ම පුරුදුනා මේ ශබ්දේ පරයා යන හඬින් කතා කරන්නේ. නැත්තම් ඇහෙන්නේ නැහැ උන්ගේ හඬ ගඟේ සද්දෙ වතුර ගලන සද්ද නිසා හඬ ඇහෙන්නේ නැති නිසා ඒ සද්දෙට වැඩිය හඬින් කතා කරන්න පුරුදු වුණා. ඒ නිසා ස්වභාවයෙන්ම මේ හාමුදුරුවන්ගේ කටේ සද්ද වැඩි. ඒකනේ මූද ආයිනේ ඉන්න අයගේ කටසැර. ඉතින් අන්න ඒ වගේ සද්දෙට කතා කරන්න පුරුදු වුණා. ඉතින් මේ පුරුද්ද තමයි මේ හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ ළඟට ඇවිල්ලා ක්‍රියාත්මක කළේ. ඉතින් බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරන්ට කියන ආනන්ද කියන්නේ භික්ෂූන්ට තථාගතයන් වහන්සේ සූදානම් නැහැ ඒ භික්ෂූන් මුණ ගැහෙන්න ආපහු යන්න කියලා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් බුදුහාමුදුරුවෝ මහා කාරුණිකයි. ඇයි මේ වගේ තද බල තීරණයක් ගත්තේ? එහෙම තද වෙන්න හොඳ නෑනේ මෘදු මොලොක් විදියට වැඩ කරන්න ඕනේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඉතින් මේ තීරණය ගත්තාම බුදුහාමුදුරුවන්ගේ තීන්දුව ගිහිල්ලා ආනන්ද හාමුදුරුවෝ අර හාමුදුරන්ට කියන බුදුහාමුදුරුවෝ මෙන්න මෙහෙම කිව්වා ඔබ වහන්සේලා ආපහු යන්න බුදුහාමුදුරුවෝ කැමති නැහැ කියලා. හැබැයි ඒ හාමුදුරුවෝ හරියම බුද්ධිමත් හාමුදුරුවෝ. ඒ හාමුදුරුවෝ කල්පනා කරන බුදුහාමුදුරුවෝ කලින් කවදාවත් මෙහෙම කරලා නැහැනේ කාටවත්. අද අපිට මේ විදිහේ ප්‍රකාශයක් කරන්න ඇති අපේ මොකක් හරි වැරද්දක් නිසා විතර. ආනන්ද හාමුදුරුවෝ අහන මොකද්ද අපි කරපු වැරද්දක් එහෙම තියෙනවා. ඔව් අර ගෝසා කර ගෑ ගහපු එකයි හොඳ නැති. ඊට පස්සේ නෝ අපෝ මේ වගේ වැරදි තියාගෙන බුදුහාමුදුරුවෝ ගාවට එන්න හොඳ නැහැ. අපි ආපහු යන්න කියලා ගියා. බලන්න වැරද්ද හදාගෙන ආපහු එනවා කියන හැඟීමෙන් ගියේ. දැන් බැරි වෙලාවකත් ඔය වැඩි අපිට වුණා නම් අපි බොහොම අමාරුවේ මේ වීසාත් අරගෙන බුදුහාමුදුරුවෝ බලන්න ගියා ඉන්දියාවට. නේද? මෙච්චර වීදම් කරගෙන ගිහලා බුදුහාමුදුරුවෝ අපිට එපා බලන්නත් කැමති නැහැ කියලා කිව්වා. කියලා අපිත් මාන්නේ ඇති කරගෙන තොපිට එපා නම් එක වාරයක් අපට එපා 500 වාරයක් අපා කියලා අපි යනවා යන්න. නේද? නමුත් මේ හාමුදුරුවෝ එහෙම කළේ නැහැ. උන්වහන්සේලා ආපහු ගියා පන්සලට. ගිහිල්ලා වචනය හොඳට සංවර කරගත්තා. අවශ්‍ය තැනදී විතරක් කතා කරන්න පුරුදු වුණා. ඒකත් තමන් ළඟ ඉන්න කෙනාට ප්‍රමාණවත් ඇහෙන විදියට කතා කරන්න පුරුදු වුණා. හොඳට කය වචනේ සංවර කරගත්තා. හිත සංවර කරගත්තා. භාවනා කළා. භාවනා කළ ටික දවසකින් රහත් වුණා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවන්ට පණිවිඩයක් යවනවා. ආනන්ද අර ස්වාමින් වහන්සේලාට පණිවිඩයක් යවන්න. තථාගතයන් වහන්සේ මඟ බලාගෙන ඉන්න උන්වහන්සේලා පිළිගන්න කියලා. අන්න බලන්න. අවශ්‍ය තැනදී තද වෙලා එහෙම පිටත් කරලා යවුවේ නැත්තම් සමහර වෙලාවට ඒ හාමුදුරුවෝ තාම සංසාරේ. එතකොට පුද්ගලික හදාගැනීමේ කරුණාව ඉදිරිපත් කරගෙන එහෙම තදවීමත් කළ යුතු වෙන කළ යුතු තැන්වලදී. ඉතින් මෘදු විය යුතු තැන්වලදී මෘදු වෙන්නත් ඕන. හැමතිස්සෙම තද වෙලා හදා ගන්නයි මම මේ තද වෙලා ඉන්නේ කියලා හැමතිස්සෙම තද වෙලා ඉඳලා හරියන්නේ නැහැ. ඉඳලා තද වෙලා මෘදු වෙලා ඉන්න කෙනෙක් ඉඳලා හිටලා හරි තද වුණාම ඒක දැනෙනවා. ඒකයි වැදගත්. හැමතිස්සෙම තද වෙලා ඉන්න කෙනෙක් යමක් කිව්වහම ගණන් ගන්න. අර කම්මලි බල්ලට කොච්චර හින ගැව්වත් ගානක් නැහැ වගේ. ඊට පස්සේ මොකද වෙන්නේ? කොච්චර කෑ ගැහුවත් ඒක පිළිගන්නේ නැහැ. ඉතින් අන්න ඒ නිසා මේ මෘදු ස්වභාවය ඊටාම වැදගත් ගුණයක්. ඊළඟට පින්නතුනි මෛත්‍රී භාවනාව කරන්න තමා තුළට මෛත්‍රිය වඩන කෙනෙක් දියුණු කරගත යුතු අනිත් ගුණය තමයි අනතිමානි. අනතිමානි කියන්නේ මොකද්ද? අනතිමානි කියන්නේ නිහතමානී නෙවෙයි. අන්න ඒක තමයි විශේෂත්වය. අනතිමානී කියන වචනේ හැදෙලා තියෙන න අතිමානී කියලා කියනවා. මානය අති කියන්නේ ගොඩාක්, න කියන්නේ නෑ. ගොඩාක් මානි නැති අයට කියන්නේ අනතිමානී කියලා. ගොඩාක් මානි නෑ. අවශ්‍ය වෙලාවට පෙන්වන්න චුට්ටක් තියන්නේ. එතකොට නිහතමානී කියන්නේ මොකද්ද? නිහතමානී කියන්නේ නීහතමානී. හත කියන්නේ නැසූ කියන එක.
සම්පූර්ණ වශයෙන්ම මානිය නැසූ කෙනාට තමයි නිහතමානී කියන්නේ. ඒ කවුද? ඒ රහතන් වහන්සේ. රහතන් වහන්සේ අවසාන වශයෙන් නසන මානය තමයි අස්මිමානය. එතකොට අන්නේ මානයත් සහ මුලින්ම නසපු කෙනා තමයි නිහතමානී කියන්නේ. සාමාන්‍ය කෙලෙස් සහිත ඔබට මට නිහතමානී වෙන්න බෑ. ඔබට මට නිහතමානී කියන වචනේ කියන්නේ නැහැ. නිහතමානී කියන්නේ රහතන් වහන්සේලාට. ඒක හොඳට මතක තියාගන්න. නමුත් අපි එදිනෙදා සමාජයේ වැරදි විදිහට ව්‍යවහාර කරන අනේ ආරීම නිහතමානී කෙනෙක් හරි හොඳ කෙනෙක් කියලා කියනවා. නමුත් ඒක වැරදි. එතකොට මානය අඩු යම් අය ඉන්නවා. ඒ අයට කියන්න බල අනතිමානී කියලා. නිහතමානී වෙන්න නම් රහත් වෙන්න ඕන. එහෙනම් අද මෙත්තා විහාරයේ නිහතමානී අය ඇවිල්ලා හිටියනම් ඔන්න යන්නේ අපෝ මානියත් අරගෙන. ඒ නිසා මතක තියාගන්න මානය අඩු කර ගැනීම ඊටාම වැදගත්. ওই මානයේ තියෙන එක්තරා ලක්ෂණ දෙකක්. ඒකට කියනවා අත්ුක්ඛංසනය සහ පරවම්බනය කියලා. අත්ත උක්ඛංසන කියන්නේ තමන් ඉහළ තියලා සලකනවා. පරවම්බන කියන්නේ මොකක්ද? අනිත් අය පල්ලෙහාට දානවා. මම ලස්සනයි අනිත් අය කැතයි. මට ගොඩක් සල්ලි තියෙනවා අනිත් අය හරිම දුප්පත්. මං හරිම උගත් ගොඩක් උපාධි තියෙනවා මට අනිත් අය මහා පල් මෝඩයෝ. ඒ වගේ මං හරිම සිල්වන්තයි අනිත් අය දුස්සීලයි. මං හරිම පින්වන්තයි අනිත් අය මහා පව්කාරයෝ. මොන අපායයිද මන්ද මෙහෙම ඉඳලා කියලා එක එක්කෙනා තව අය හෙලා දකිනවා. තමන් හුවා දක්වලා. ඒක ඇති වෙන්නේ මොකක් නිසාද? මානිය නිසා. එහෙම තමන් හුවා දක්වලා අනිත් අය හෙලා දකින කෙනාගේ හිතේ තියෙන්නේ මානය මුල් කරගත්ත සියුම් ද්වේෂයක්. ඒ ද්වේෂය තියාගෙන මෛත්‍රී කරන්න බෑ. එහෙනම් මෛත්‍රී කරන්න නම් ද්වේෂය මොන ආකාරයෙන්වත් හිතට එන්න බෑ. නැති වෙන්න ඕන. ඒ නැති කරගන්නට අනතිමානී වෙන්න ඕන. මානය පුළුවන් තරම් අඩු කරගන්න ඕන. එතකොට ඔන්න ඒ මානය අඩුවීම තමයි අනතිමානී කියන්නේ. මුදු අනතිමානී. ඊට පස්සේ මෛත්‍රිය වඩන කෙනෙක් තමා තුළ දියුණු කරගන්න ඕන ඊළඟ ගුණය තමයි සන්තුස්සකෝ. සන්තුස්සකෝ කියන්නේ මොකක්ද? සන්තුස්සකෝ කියන්නේ ලද දෙයින් සතුටු වෙන්න. සමහර අය ඉන්නවා එහෙම සතුටු කරන්න බෑ. ලීසින් සතුටු කරන්න බෑ. හැම තිස්සෙම මදි කියන ආකල්පයෙන් ඉන්නේ. කොච්චර දුන්නත් සෑහීමක් නැහැ. සැටිස්ෆැක්ෂන් එකක් නැහැ. හැම තිස්සෙම ඉල්ල කරදර කරනවා. ඒතර ඉල්ලන කෙනා අනිත් අයගේ දෝෂ දර්ශනයට ලක් වෙනවා. නේද? ඉල්ලන කෙනා එක්ක සබඳතා තියාගන්න කවුරුත් කැමති නැහැ. දැන් නිතර කවුරු හරි කෙනෙක් ඉල්ලනවා නම් අම්මා තාත්තා ළමයිගෙන් ඉල්ලනවා, ළමයි අම්මා තාත්තගෙන් ඉල්ලනවා නම් ඒවයි මග හැරලා යනවා. නේද? ඊට පස්සේ හාමුදුරු දායකයන්ගෙන් ඉල්ලනවා නම් ඒත් එහෙමයි. ටෙලිෆෝන් කෝල් එක දැක්කම පන්සලේ නම්බර එක දැක්ක ගමන්ම ගන්න නැතුව ඉන්නවා. මොකද අදත් මොන හරි ඉල්ලයි කියලා හිතන නිසා. ඒ වගේම දායකයෝ හාමුදුරුවන්ගෙන් ඉල්ලනවා නම් හාමුදුරුවෝ කතා කරාට සද්ද නැතුව ඉන්නවා. මොකද ඒ ඉල්ලන කෙනා අප්‍රසාදයටපත් වෙන ඕන තැනක එහෙමයි. ඒ නිසා එහෙම අප්‍රසාදයටපත් වෙන සිතිවිලි ඇති කරද්දී මෛත්‍රී කරන්න බෑ. ඒ නිසා ලද දෙයින් සතුටු වෙන්න පුළුවන් තරම් පුරුදු වෙන්න ඕන. එහෙම පුරුද්ද තියෙන කෙනාට මෛත්‍රී හොඳට දියුණු කරන්න පුළුවන්. සන්තුස්සකෝ කියන්නේ ඒකයි. ඊළඟට සුභාරෝ. සුභාර කියලා කියන්නේ පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් කෙනෙක් කියලා. පුංචි කාලේ ළමයි අම්මට තාත්තට පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් අය වෙන්න ඕන. වයසට ගියාට පස්සේ අම්මලා තාත්තලා ළමයින්ට පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් අය වෙන්න ඕන. දැන් පුංචි කාලේ ළමයි අනවශ්‍යව ඉල්ල කරදර කරනකොට අම්මා තාත්තා කැමති නෑ වගේම අම්මලා තාත්තලා වයසට ගියාට පස්සේ ළමයින්ට එක එකව කී කරදර කරනකොට ළමයි කැමතිත් නෑ. ඒ නිසා ඔබට හැමෝටම පුද්ගලික වූ සංසාර ගමනක් තියෙනවා කියලා දැනගෙන ඕනවට වැඩි ළමයින්ගෙන් බලාපොරොත්තු යන්නේ නැතුව අතහැරීමේ ගුණයක් දියුණු කරගෙන කටයුතු කරන්න දැම්ම ඉඳලා සූදානම් වෙන්න. විශේෂයෙන්ම මේ වගේ රටවල් වලදී ඒක වඩාත්ම පුරුදු කිරීම වැදගත් වෙනවා. ඒ නිසා එක එක්කෙනාට කරදර වෙන විදිහට ඔබේ ජීවිත පැවැත්ම හදාගන්න යන්න එපා. පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් වෙන විදිහට කටයුතු කිරීම ඉතාම වැදගත්.
එහෙම කටයුතු කරන ගමනේ විශේෂයෙන්ම මේ පුංචි ළමයින් සම්බන්ධයෙන් අම්මලා තාත්තලා දැනුවත් කරන්න ඕන. මෙහි රටවල් වල ඉන්න පොඩි ළමයි මොනතරම් වාසනාවන්තද. ඒ දරුවන්ට ලැබිච්ච සහජයෙන්ම උපතින්ම ලැබිච්ච ඒ වාසනා ගුණය ඉස්මතු කරලා දෙන්න ඕන. ඉඳලා හිටලා හරි ලංකාවට එකගෙන ගිහිල්ලා හරි ලංකාවේ පින්තූර පෙන්නලා හරි කියන්න ඕන. පිනතුනි මා නිතරම ඔය උතුරු මැද පළාතේ ඊටාම දුෂ්කර ගම්මානවල පාසල් දරුවන් වෙනුවෙන් ආධාර උපකාර කරන්න යනවා. මා දැකලා තියෙනවා ඒ දරුවන් විඳින දුකයි මෙහි දරුවෝ විඳින සැපයි. කොළඹ ප්‍රදේශයේ සමහර පාසල් වල දරුවෝ විඳින සැප මම දැකලා තියෙනවා. දැන් බලන්න සමහර ළමයින්ට ඉස්කෝලේට යන්න අඳින්න යුනිෆෝම් කීයක් තියෙනවා. ඕන තරම් ඇඳුම් පැළඳුම් තියෙනවා. සමහර ළමයින්ට ඉස්කෝලේට අඳින්න ওই උතුරු පළාතේ උතුරු බෙද පළාතේ යුනිෆෝම් එකක්වත් නැහැ. ගෙදරට අඳින පාට ගවුමම ඇඳගෙන ගිහිල්ලා ඒකත් තනින් තන ඉරිලා මූටු කරලා මහගෙන එකම ඇඳුම සතියට 3-4 සැරයක් අඳින අය කොච්චර ඉන්නවද? දැන් මෙහි ළමයින්ට කොච්චර සපත්තු තියෙන. ඉස්කෝලේට යන එක සපත්තු දෙකක්, ටියුෂන් යන තව සපත්තු දෙකක්, ස්පෝර්ට්ස් කරනකොට තව සපත්තු දෙකක්, টয়ලට් එකට යන තව සෙරෙප්පු දෙකක් නේද? ඕන තරම් සපත්තු සෙරෙප්පු තියෙනවා. එහි සමහර ළමයින්ට රබර් සෙරෙප්පු දෙකක්වත් නැහැ. නිකම්ම නිරාවරණීය වූ පා දෙකෙන් ඇවිදගෙන යනවා. මෙහි ළමයින්ට ඉස්කෝලේට කිලෝමීටර භාගයක් පයින් ඇවිදගෙන යන්න අමාරුයි. ඒකටත් ස්කූල් වෑන් එක එනකන් එහෙම නැත්නම් වාහනේ එනකන් ඉන්නවා. ඒකත් කරන්නේ ළඟට ආවට පස්සේ දුවනවා. සපත්තු දෙක කකුල් දෙකේ දාගන්න නැතුව අත් දෙකෙන් උස්සගෙන දුවනවා වාහනේදී දාගන්න පුළුවන් කියලා හිතාගෙන. කම්මැලිකමට අන්තිම මොහොත වෙනකන් ඉඳලා ඉවර වෙනවා. එහෙ ළමයි ඉස්කෝලේට පයින් කිලෝමීටර 6-7 යන අය ඉන්නවා. මෙහි ඉන්න ළමයි උදේට කාලේ යන්නේ නැත්තේ පරක්කු වෙලා නැගිටලා තියෙන දෙයක් ඔතාගෙන දුවනවා. එහෙ ළමයි උදේට කාලේ ඉන්නේ නැත්තේ කන්න දෙයක් නැති නිසා. සමහර ළමයි නොකානොබ්බේ ඇවිල්ලා සීසුන් ඇද වැටෙනවා. එහෙම වුණත් කැප වෙලා වෙහෙසිලා මහන්සි වෙලා ඒ ළමයි ඉගෙන ගන්නවා. ඉගෙනගෙන ජීවිතේ ජය ගන්න උත්සාහවත් වෙනවා. අන්නේ ස්වභාවය අම්මල තාත්තල දරුවන්ට කියලා දෙන්න ඕන. කියලා දීලා අනවශ්‍ය විදිහට කරදර කරන්නේ නැතුව තියෙන දේන් සෑහීමටපත් වෙලා ජීවත් වෙන්න පුරුදු වෙන්න පුතේ කියන පාඩම කියලා දීම වැදගත්. ඒ සුභර ගුණය ජීවිතයේ දරුවන්ට කුරු කරන එක ඉතාම වැදගත්. ඉතින් සුභරෝ කියන්නේ පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් කෙනෙක් බවට පත්ව කටයුතු කරන. ඒක මෛත්‍රී කරනකොට තමන් ළඟ තියෙන්න ඕන ගුණය. දැන් අද සිල් සමාදන් වෙනකොට උනත් ඔය ඇත්තන් තුල තියෙන සුභර ගුණය. අනේ ස්වාමීන් වහන්සේ අපි ගෙදර ඉන්නකොට දවල්ට ගන්න මේ මොකගේ නෙමෙයි මීට වැඩිය හොඳට කරනවා කියලා නේද? කෑම ගැන අත දෝෂාරෝපණය කරනවා නම් එහෙම නැත්නම් පන්සලෙන් ලැබිච්ච පහසුව අඩුවීම පිළිබඳව ඔබ දෝෂාරෝපණය කරනවා. ඒ කියන්නේ ඔබ තුල සුභර ගුණය නැහැ කියන එකයි. ඔබට ඒ තැනට ගියාම ඒ තැනට ගැළපෙන විදිහට සීමිත සම්පත් වලින් සෑහීමට පත්වන්න පුළුවන් විදිහට ඔබේ පැවැත්ම හදා ගන්න ඕන. ඒක මෛත්‍රී කරන කෙනෙක් ළඟ තියෙන වටිනා ගුණයක්. සන්තුස්සකෝච සුභාරෝච. ඊට පස්සේ අප්පකිච්චෝ කියලා කියන්නේ අල්ප වූ කටයුතු තියෙන. දැන් සමහර වෙන බහුකිච්ච කියන්නේ මොකද? ගොඩාක් වැඩ බාර. දැන් සමහර වෙනෝ හැමෝගෙම හිත සතුටු කරන්න කියලා ඔක්කොම වැඩ බාර ගන්නවා. මං කළා දෙන්නම් කියලා හැමෝගෙම වැඩ බාරගෙන අන්තිමේදී එකක්වත් හරියට කරන්නේ. ඊට පස්සේ මොකද කරන්නේ? අර වැඩ බාර දීපු අය ඔක්කොම දොස් කියනවා. එහෙනම් බැරි නම් මොකටද බාරගත්තේ කියලා දොස් කියන්න ගන්නවා. දොස් කියන්න ගත්තාම එයාට කේන්ති යනවා. මං ඉතින් පුළුවන් විදියට කරන්නනේ බාරගත්තේ කියලා ඔන්න කේන්ති ගැටෙනවා. එතකොට බහුකිච්ච වුණාම ද්වේෂය ඇවිස්සෙන්න තියෙන ඉඩකඩ වැඩි. නිසා තමන්ගේ දක්ෂතාවයේ ශක්්‍යතාවයේ හොඳින් තේරුම් අරගෙන තමන්ට කරන්න පුළුවන් වැඩ ප්‍රමාණය විතරක් බාර අරගෙන ඒක නොපිරිහෙලා ඉෂ්ට කරලා දෙන උත්සාහවත්. අප්පකිච්චෝ කියන්නේ ඒක. ඊළඟ වචනේ සල්ලහුක වුත්ති. එහෙම මේ වචනේ උච්චාරණය කරන සමහරු වැරදි විදිහට උච්චාරණය කරනවා. සල්ලහුක වුත්ති කියන්නේ සැහැල්ලු දිවි පෙවෙත්මක් තියෙනවා. ජීවිතය මහා බරසාර පීඩාකාරී දෙයක් හැටියට ගන්න හොඳ නැහැ. ජීවිතයට මුහුණ දෙන අත්දැකීම් හමුවේ අනවශ්‍ය විදිහට සැලෙන්න හොඳ නැහැ. අනවශ්‍ය විදිහට වේදනාවටපත් වෙන්න හොඳ නැහැ. කිසියම් දුකක් පීඩාවක් ඇති වුණාම පුද්ගලික කරගන්න හොඳ නැහැ. මටමමයි වෙන්නේ කියලා හිතන්න හොඳ නැහැ. දැන් සමහර අය මොකක් හරි කරදරයක් වුණාම අනේ ඉතින් අපි මෙච්චර පින්කම් කරලා අපිටම මේ කරදර හැම එකක්ම වෙන්නේ ඔය ආදි වශයෙන් පීඩාවටපත් වෙනවා.
එහෙම පීඩාවටපත් වෙන ගමනේම සමහර අය උදාහරණයට ගන්නවා. අපි මෙච්චර හොඳට ඉඳලා අපටමයි කරදර. අර අහවලාට කිසි කරදරයක් නැහැ. ඒ මිනිස්සයා ඔය යහතින් ඉන්නවා කියලා අනිත් අයට කරදර නැති එකගෙන මෙයාට දුකක් ඇති වෙනවා. එහෙම ඇත්තේ. දැන් මගේ මේ කකුලේ ආබාධයක් කියලා අවුරුදු 2ක් මම රෝදු පුටුවේ හිටියා. බොහොම දුක් විඳා. ඉතින් ඔය කාල සීමාවේ සමහර වෙලාවට මට හිත ඇති අම්මලා වයසක අම්මලා එහෙම මාව බලන්න එනවා. එහෙම බලන්න ඇවිල්ලිවලු විස්තර අහුවට පස්සේ ඉතින් දුක හිතිලා මේ අම්මලා කියන අනේ ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ වගේ කෙනෙකුටත් මෙහෙම ලෙඩක් හැදුනේ කරදරයක් ඇති වුණානේ. අර ලෙඩ වෙන්න ඕන අය කකුල් කැඩෙන්න ඕන අය කිසිම ගානක් නැතුව අගේට ඉන්නවා. ඔබ වහන්සේගේම කකුලට මේක වුණානේ කියලා. දැන් අනිත් අයගේ කකුලට හානියක් වුන්නේ නැති ඉඳ මෙයාට දුකයි. නේද? අන්න ඒ වගේ තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් එහෙම වෙන්න හොඳ නෑ. එහෙම නැතුව දුකක් වේදනාවක් ආවහම ඒක පොදුවේ දරා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සැහැල්ලුවෙන් හැම දෙයක්ම දරා ගන්න පුළුවන් කම තියෙන්න ඕන. සල්ලහුක බුද්ධි කියන්නේ ඒකයි. නැත්තම් ගැටුම් ඇතිනු ද්වේෂය අවශ්‍ය කරනවා. ඊළඟට මෛත්‍රී කරන්න ඕන කෙනෙක් ළඟ තියෙන ඕන ගුණය තමයි සාන්තින්ද්‍රියෝ. ශාන්ත ඉන්ද්‍රියන් තියෙන්න ඕන. ඒ කියන්නේ ඉන්ද්‍රියන් හොඳට සංවර කර ගන්න ඕන. ඉන්ද්‍රිය සංවර කර ගන්න නැති කෙනාට අනිත් අයට මෛත්‍රී කරන්න බෑ. දැන් උදාහරණයකට ගත්තොත් දැන් කවුරු හරි කෙනෙක් සින්දුවක් අහනවා. සින්දුව අහන්නේ කනෙන්නේ. කන සංවර කර ගන්න කෙනා Tamanට ප්‍රමාණවත්ව සින්දුව ඇහුවම ඇති. නේද? අල්ලපු කාමරේ ඉන්න කෙනා පාඩම් කරනවා. එහෙම නැත්නම් මහන්සි වෙලා ඇවිල්ලා නිදාගෙන ඉන්නවා. ඒව ගැන දන්නවනම් කවුරු හරි එයා ඉන්ද්‍රිය සංවර කරගෙන ප්‍රමාණවත්ව අහනවා. දැන් ලංකාවේ එහෙම නෙනේ. ලංකාවේ ත්‍රිවිල් කාර්යෝ සින්දුව අහනකොට වටේ ඉන්න අයටත් අසගෙන තමයි යන්නේ. නේද? ඒ කියන්නේ අනිත් අයටත් ඒක කරදරයක්. තමන්ගේ ඉන්ද්‍රියන් සතුරු කරන්න යාම තුල අනිත් අයට කරදර වෙන්න හොඳ නැහැ. එහෙම වෙනවනම් ඒක ශාන්ති ඉන්ද්‍රියන් නැති කමක් නෙවෙයි. නිසා පුළුවන් තරම් ඉන්ද්‍රියන් සංවර කරගන්න ඕන. ඒක මෛත්‍රියේ අංගයක්. ශාන්ති ඉන්ද්‍රියෝ. ඊට පස්සේ ඊළඟ වටිනා ගුණයක් තියෙනවා නිපකෝ කියලා. මොකද්ද නිපක කියන්නේ? නිපක කියන්නේ නෑ ස්ථානෝචිත ප්‍රඥාව. තැනට සුදුසු නුවණ. නිපක ගුණය. මෛත්‍රී භාවනාවේ තියෙන්න ඕන එකක්. තැනට සුදුසු නුවණ. ඒ කියන්නේ කතා කරනකොට ක්‍රියා කරනකොට හිතට එනේනේවම ක්‍රියාත්මක කරන්නේ නැතුව දෙසරයක් තුන්සරයක් යලි යලිත් හිතලා බලලා විමසලා කියන්න කරන්න ඕන. අපට හොඳයි කියලා හිතෙන තාලෙට එහෙම කරන්න යන්න හොඳ නැහැ. ඇත්ත වුණත් එහෙමයි. ඇත්ත වුණත් කිව යුතු තැන විතරයි කියන්න ඕන. දැන් සමහරව ඉන්නෝනේ ඇත්ත කියන්නයි බිබිඳ ගන්නයි බය වෙන්න ඕන. මං නම් අයි පැත්ත කියත් ඇත්ත කියන කට කෑවත් මං ඕඩ බය නැහැ කියලා. නේද? එහෙම කියන අය සිටිනවා. දැන් පැත්ත කියත් ඇත්ත කියලා නිවුස් එහෙම තියෙනවා ලංකාවේ. බුදුහාඳුරු නම් කියලා නෑ එහෙම කියන්නේ. බුදුහාඳුරු දේශනා ඇත්ත වුණත් අනවශ්‍ය තැන්වලදී කියන්න යන්න එපා. දැන් gedara dore අඩුපාඩු වුණත් එහෙමයි. gedara dore අඩුපාඩුවක් තියෙන්න පුළුවන්. හැබැයි ඒක කියනකම් නිපක ගුණේ තියෙනවා. දැන් ඔය සමහර නෝනල ඉන්නවා මහත්ය වැඩට ගිහලා මාංශ වල රෑ වෙල ආපු ගමන් අඩුපාඩු තොරතුරු කියන්නේ නැතුව කියනවා සීනි නෑ කිරි නෑ පිටි නෑ නේද? එහෙම කියන්නේ මෙහෙම ගියෝ මේ මිනිස්සුන්ට ආපහු වැඩට යන්න හිතනවා. මේට වැඩි හොඳ ඔෆිස් එකට වෙලා හිටියනම් කියලා. නේද? එහෙම නැතුව තේකක් එහෙම හදලා දීලා මහන්සි ඇරලා පොට්ට මේ ගම්ම මෙහෙම කරගත්තොත් හොඳයි නේද කියලා යෝජනා ස්වරූපී කියන්නේ. ඒක තමයි නිපක ගුණය කියන්නේ. කටට එනිනේව කියලා අමාරු වැටෙන්න හොඳ නැහැ. සමහර අය අවිචාරවත්ව කියලා අමාරු වැටෙනවා. ලංකාවේ බොහෝම දක්ෂ ධර්මදේශකයන් වහන්සේ කෙනෙක් එක දවසක් බණකට ගිහිල්ලා ආපහු යද්දි පන්සලට අතරමඟදී හාමුදුරන්ගේ වාහනේ කැඩුනලු. ඉතින් ඩ්‍රයිවර් වාහනේ හදාගන්නකන් හාමුදුර එළියට වෙලා ටික වෙලා හිටියලු. ඔතනින් යන්න ආපු මිනිස්සෙක් හාමුදුරුවෝ දැකලා අඳුනගෙන මේ අහවල් ප්‍රසිද්ධ හාමුදුරුවෝ කියලා ඉතින් හාමුදුරුවෝ ගාවට ඇවිල්ලා වාහනේ නවත්තලා කිව්වලු ස්වාමීන් වහන්සේ මමත් ඔබ වහන්සේගේ පන්සල පැත්තටම තමයි යන්නේ මට පුළුවන් ඔබ වහන්සේ පන්සලින් බස්සන්න ඩ්‍රයිවර් වාහනේ හදාගෙන එන්නේ නගින්න මගේ වාහනේට කියලා බලෙම වගේ හාමුදුරුවෝ නගගත්තලු. ඉතින් තවත් වැඩ ටිකක් තියෙන නිසා හාමුදුරුවෝ ඩ්‍රයිවර්ට කිව්වලු මම ඉක්මනට ගිහිල්ලා වැඩ ටික කරගන්නම් ඔයා වාහනේ හදාගෙන එන්න කියලා අර වාහනේ නැගලා ගියා. ටික දුරක් ගිහලා කිලෝමීටරයක් විතර ගියාට පස්සේ මේ මහත්තයා එක කඩයක් ගාව නවත්තලා කියනවා හාමුදුරනේ මට බඩු ටිකක් ගන්න තියෙනවා මම බඩු අරගෙන එනකන් ඉන්න කියලා කඩේ ගාව වාහනේ නවත්තලා ගියා. දැන් ඉතින් මොරෝ කරන්න නැගපු එකේ ඉන්නත් වෙනවනේ. හාමුදුරුවෝ ඉතින් හිටියා. ඔය අතරේ හාමුදුරුවෝ බැලුවලු මේ දායකයා ගිහපු කඩේ මොකද්ද කියලා. දැන් කඩේ බෝඩ් එක ගහලා දෙන නම
නම කියවද්දී දැක්කලු මේ කඩේ මුදලාලිගේ විස්තර මතක් වෙන්න ගත්තලු. නම දැක්ක ගමන් මේ මුදලාලි හොරට බඩු කිරණ කෙනෙක්, මිනිස්සුන්ට කරුණාව මෛත්‍රිය නැති කෙනෙක්, ඉඳලා හිටලවත් ණයට දෙන්නේ නැති කෙනෙක් කියලා ගමේ මිනිස්සු ගොඩාක් චෝදනා මේ මුදලාලි කෙරෙහි කියලා තියෙනවා. හාමුදුරුවෝ හිතනවා මෙච්චර කඩ තියෙද්දි මේ මිනිස්සේ මේ කඩේම ඇවිල්ලා නැවැත්තුවේ මේ මුදලාලි ගන්න දැන් නැතුව ඇති. මටත් අමාරු වැඩිච්ච වෙලාවක උදව්වක් කරපු දායකයෙනේ. කියන්න ඕන මේ කඩෙන් නම් ආයි බඩු ගන්න එපා කියලා කියන දැන් හාමුදුරුවෝ කට මැදගෙන සූදානම් වෙලා ඉන්නවා කඩේ හැටි කියන්නේ. ඔහොම ඉඳෙදි දායක මහත්තයා ලොකු බඩුමලු දෙකක් පුරවගෙන ඇවිල්ලා කාර් එකට දාලා ස්ටාර්ට් කරගෙන කාර් එක යන්න හදද්දී හාමුදුරුවෝ කටට එන්නේ කිව්වේ නෑ. හාමුදුරන්ට නිපක ගුණය ක්‍රියාත්මක කරන්න හිතුණා. ස්ථානෝචිත ප්‍රඥාව. හාමුදුරුවෝ කියන්නේ කියන මහත්තයෝ ඔය කඩේ මුදලාලි මේ වගේ කෙනෙක් අයිය ඔය කඩේට නැවතුයි කියලා කියන්නේ කියන්නේ. හාමුදුරුවෝ කෝකටත් කියලා ඇහුවා දායක මහත්තයා හැමදාම බඩු ගන්න මේ කඩෙන්ද කියලා. ඒ වෙලාවේදී අර දායකේ ගත් කටටම කිව්වා එහෙමයි ස්වාමින් වහන්සේ මේ මගේ පුතාගේ කඩේනේ කියලා. දැන් බලන්න කඩේ හැටි කල්ැතුව කිව්වනම් හාමුදුරුවෝ බස්සලා දායකයා යනවා. නේද? අන්න ඒ වාගේ නිපක ගුණය කියන එක අනවශ්‍ය අර්බුද ගොඩාක් සමනය කරන්න හේතු වෙනවා. ඒ නිසා බොහොම බුද්ධිමත්ව කටයුතු කරන්න. නැත්තම් ඒ නිපක ගුණේ නැත්තම් අතන මහ ගැටුමක් ඇති වෙනවා. අනවශ්‍ය අර්බුද ඇති වෙනවා. රණ්ඩු සරුවල් වෙනවා. ඒතර මෛත්‍රී කරන්න බැරි වෙනවා. ඒතර මෛත්‍රී කරන කෙනෙකුගේ ළඟ තිබිය යුතු විශාල වැදගත් ගුණයක්. සන්තින්ද්‍රියෝච නිපකෝච. ඊට පස්සේ අප්පගබ්බෝ. අප්පගබ්බ කියන්නේ මොකක්ද? දර දඬුකම් දඩබ්බරකම් ප්‍රගල්භ නැතිකම. කියන්නේ ස්ටබර්න් වෙනවා සමහරු ඉන්නෝනේ. තමන්ගේ මතේ විතරයි කවුරු මොනවා කිව්වත් විනාශ වෙන්නේ නැති විදිහට හිතුවක්කාර විදිහට කටයුතු කරනවා. මෛත්‍රී කරනකොට එහෙම බෑ. ඒ අප්පගබ්බ ස්වභාවය තියෙනවා. ඊළඟට තවත් වැදගත් ගුණයක් තියෙනවා. ඒ තමයි කුලේසු අනනුගිද්ධු. කුලේසු අනනුගිද්ධු කියන්නේ මොකද්ද? කුලයන්හි ගිජු නොවු එක් වෙන්න. කුලයන් කියලා කිව්වේ මොකද්ද මෙතන? කුලය කියලා මෙතන කිව්වේ ওই ලංකාවේ තියෙන කුලමල නෙවෙයි. කුලය කියන්නේ පවුල කියන එකයි. දැන් සමහර අය ඉන්නෝ පවුලටම ගිජු වූ ස්වරූපයෙන් කටයුතු කරනවා. පවුලටම ඇලී ගලී වාසය කරනවා. පවුල මැත්තේම නැහෙනවා. තමන්ගේ යුතුයකම් වගකීම් නොපිරා ඉටු කරන්න ඕන බව ඇත්තයි. නමුත් හැමෝම මතක තියාගන්න ඕන මේ පවුල මේ භවයේ විතරයි. සමහර වෙලාවට මේ අයම ලබන සැරේට ලැබෙන්න පුළුවන් බව ඇත්තයි. හැබැයි නොලැබෙන අවස්ථා තෝරන තරම් තියෙන්න පුළුවන්. දැන් හිතන්න එපා මේ නෝනම තමයි ලබන ආත්මෙත් ලැබෙන්නේ කියලා. එහෙම වෙන්නේ නැහැ. ගොඩාක් වෙලාවට වෙන්නේ නැහැ. ගොඩක් මහතුරුන්ට එමෙ කියපු ගමන් සැනසුම් සුසුමා කියලා අන්න පුළුවන්. යන්තම් මේරුණ ලබන ආත්මෙ හරි කියලා. නේද? ඒ වගේ වෙනස් වෙවි තමයි යන්නේ. ඒ නිසා මේ ආත්මය ඔබෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් හොඳට ඉෂ්ට කරාම ඇති. ඒ හැරුණකොට ඒ මත්තේම කටයුතු කරලා තමන්ගේ සංසාර විමුක්තියත් ඒකට විනාශ කරගන්න යන්න එපා. ඒ නිසා කුලයන්ට ගිජු නොවි තමන්ගේ සංසාර විමුක්තිය පිණිස කටයුතු කරන්න පුළුවන් තරම් උත්සාහවත් වෙන්න. සමහර අය ඒ ගෙවල් දොරවල් වලටම වැටිලා ඉන්නවා, පිනක් දහමක් කරන්නේ නැහැ, ගුණ දහමක් පුරන්නේ නැහැ, බණ භාවනාවක් කරන්නේ නැහැ. ඒ මත්තෙම ඉන්නවා. එහෙම ඉඳලා අන්තිමට මැරිලා යනවා. කම්මැලිකම යන්න මම කතාවක් කියන්න. හොඳයි. ඔන්න මහා බ්‍රහ්මයේ ලෝකේ සත්තු මවල ඉවර වෙලා මහා බ්‍රහ්මයාට එක සැරේට අමතක වුණාලු මවපු සත්තුන්ට ආයුධ දෙන්න මතක නැති වුණානේ කියලා. ඉතින් ආපුවර සත්තු කැඳෙව්වලු. ඉස්සෙල්ලම මිනිස්සයා කැඳෙව්වලු. කැඳවලා කිව්වලු ඔයා අවුරුදු ජීවත් වෙන්න අවුරුදු මං ඔයාට දෙනවා 30ක් කියලා. ඉතින් මිනිස්සයා අහනවා මොකද්ද මම මේ 30 කරන්න ඕන? මොනවත් නැහැ හොඳට කාලය ඇඳලා සතුටින් ඉන්න කිව්වලු. මිනිස්සයා ඒ අවුරුදු 30 අරගෙන ගියේ නෑලු. පැත්තකට වෙලා හිටලු අනිත් සත්තුන්ගෙන් ඉතුරුණු පොට්ටක් ගන්න පුළුවන් කියලා. ඔහොම ඉඳිදී ඔතෙන්ට ආවලු හරකා. හරකා ඇවිල්ලා අහනවා මට කීයක් තියෙනවද? ඔයාටත් තියෙන අවුරුදු 30ක්. හරකා අහනවා ඉතින් මම මොනවද මේ 30 කරන්න ඕන? මොනවද නැහැ ඉතින් අනුන්ගේ බර අදින්න තමයි වෙන්නේ කිව්වා. හරක ගත් කටටම කිව්වලු අනේ ඕක 30ක් කරන්න බෑ 15ක් තිබ්බම හොඳට නැති කියලා. මිනිස්සේ පැනපු ගමන් කිව්වලු එහෙනම් ඉදිරි 15 මට දෙන්න කියලා. දැන් අර හරකගෙන් ඉතුරු වෙච්ච 15 මෙයා ගත්තා. අවුරුදු 45යි. ඊට පස්සේ ඔතෙන්ට ආවලු බල්ලා ඇවිල්ලා අහනවා ඔයාට අවුරුදු මට අවුරුදු කීයක් තියෙනවද? ඔයාටත් 30ක් තියෙනවා. මොනවද 30 කරන්න ඕන? ඔයාට ඉතින් කරන්න තියෙන්නේ අනුන්ගේ ගෙවල් මුර කරන්න තමයි කිව්වා.
බල්ලා කිව්වලු ඕක 30ක් කරන්න බෑ 15ක් තිබ්බම හොඳටම ඇති. මිනිස්සේ පැනපු ගමන් කිව්වලු එහෙනම් ඒ ඉදිරි 15ක් මට දෙන්න කියලා. දැන් කීයද? 45යි 60යි. ඊට පස්සේ උතෙන්ට ආවලු බකමුණා. බකමුණත් ඇවිල්ලා අහනවලු මට කීයක් තියෙනවද? මටත් 15ක් තියෙනවා. මොනවද කරන්න තියෙන්නේ? මොනවද ආහන එකට කී හිටියම ඇති කිව්වා. බකමුණා කිව්වලු ඕක 15ක් කරන්න 30ක් කරන්න බෑ 15ක් තිබ්බම හොඳටම ඇති. මිනිස්සේ පැනපු ගමන් ඒ 15ත් ඉල්ල ගත්තා. දැන් 75යි. දැන් අද කාලේ සාමාන්‍ය මිනිසුන්ට අවුරුදු පරමායුෂ 70ක් 75ක් ඔය ගන්න යන්නේ නේද? අවුරුදු 30 වෙනකන් කාලා අඳලා සතුටින් විනෝදයෙන් ඉන්නවා. Tamanට අදාළ ආයුෂ ටික. 30 පැනපු ගමන්ම 30ට ආසන්න වෙනකොට විවාහ වෙනවා, ගෙවල් දොරවල් හදනවා, ගෑස් ටැංකි කරේ තියාගෙන යනවා, බඩු ගේනවා, බර අදිනවා. මොකද මේ යන්නේ හරකගෙන් ගත අවුරුදු 15 නිසා. දැන් අරකටත් කියව අනුන්ගේ බර ඇද ඇදින්න කියලා. ඒක ඔහොම බර ඇදලා ඉවර වෙලා ඊට පස්සේ ළමයිනුත් හම්බ වෙනවා. ළමයින්ටත් ළමයි හම්බ වෙනවා. ඊට පස්සේ කොහේ හරි ගමනක් බිමනක් යන්නත් බෑ. ඉතින් මොකද කරන්නේ? ළමයි කෝල් කරලා කියනවා අම්මා ගෙදර නිකන් ඉන්නේ. මෙහෙට ඉන්න මං වීසාත් අදලා දෙන්නම්. මේ අපේ ළමයි ටිකත් බලාගෙන ඉන්න අපිට කොහෙවත් යන්නත් නැහැ කියලා. ඉතින් අර වයසක අම්මයි තාත්තයි ලොකු පුතාගේ ගෙදරින් පොඩි පුතාගේ ගෙදරට මාරු වෙනවා. ඔය විදිහට ගෙවල් මුර කර දරුවෝ මුර කර ඉන්නවා. බේබි සිටින්. මොකද මේ යන්නේ බල්ලගෙන් ගත්ත අවුරුදු 15. බල්ලටත් කිව්ව අනුන්ගේ ගෙවල් මුර කර ඉන්න කියලා. ඔහොම ඉඳලා කවදා හරි දවසක වයසට යනවා. නේද? වයසට ගියාට පස්සේ ඔය කොහරි වැඩි හිටි නිවාසයක හරි කොහේ හරි ස්පිරිතාලෙක නවත්තනවා. ඉඳලා හිටලා මදර්ස් ඩේ එකට හරි ෆාදර්ස් ඩේ එකට හරි ගිහිල්ලා ඉවර වෙලා අහනවා අම්මේ කෑවයි කියනවා. අහනහනෙකට කියලා ඉඳලා මැරිලා යනවා. ඔන්න ඕක තමයි ගොඩක් අයගේ ජීවිතයේ ස්වභාවය. එහෙම නැතුව ඔබ සැබවින්ම ඔබට ආදරය කරනවා. ඔබට පුද්ගලික වූ සංසාර ගමනක් මතු භවයක් තියෙනවා කියලා ඔබ විශ්වාස කරනවා. ඒ භවය සුරක්ෂිත කර ගැනීම සඳහා කුලයන්ට දැඩිව ගිජු නොවි ඔබේ පුද්ගලික විමුක්තිය පිණිස කටයුතු කරන්න ඕනේ. ඒකයි කුලේසු අනනුගිද්දෝ කියන්නේ. ඒ සඳහා ඔබ හිත රැක ගැනීම සඳහා කුසලයේ වැඩිම සඳහා ප්‍රමාදීව වෙහෙසෙන්න ඕන. මහන්සි වෙන්න ඕන. අර කියන වගකීම් යුතුයකම් හොඳින් ඉෂ්ට කරන ගමනේම කුසලයට නැඹුරු වීමත් ඔබ ඒ හා සමානවම කරගත යුතු වෙනවා. ඔබ ඔබට මෛත්‍රී කරනවා නම් ඒ කල යුතුයමයි. කුලේසු අනනුගිද්දෝ. ඊළඟට නච කුද්දං සමාචරේ කිංචයේන විඤ්ඤූ පරේ උපවදේ. නුවණැති අය දොස් කියන මෝඩයෝ නෙවෙයි. නුවණැති අය දොස් කියන පුංචි වැරද්දක්වත් මං කරන්නේ නෑ කියලා හික්මෙන්න. ඔන්න ඔය කියන ගුණාංග ටික තමා තුළ වැඩි දියුණු කර ගැනීම තමයි මෛත්‍රිය වඩනවා කියලා කියන්නේ. ඒතර ඔය කියන ගුණාංගයන්ගෙන් පෝසත් වෙලා මෛත්‍රී භාවනාව කරන කෙනා මෛත්‍රී භාවනා කර්මස්ථාන වශයෙන් හොයා ගන්නවා. මොනවද? මෛත්‍රී සිතිවිලි ටික. පින්වත්නි, දැන් සාම්ප්‍රදායික මෛත්‍රී භාවනාවේදී අපි කරන්නේ මොකද්ද? මම සුවපත් වෙම්වා, නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, ඔය ආදි වශයෙන් හිතන එක. එහෙමනේ පටන් ගන්නෙත් ගොඩක් වෙලාවට නේද? නමුත් මට කියන්න ඇයි අපි මෛත්‍රී කරන්න ඕන? මොකක් නිසාද? මෛත්‍රී කරන්න ඕන අපේ හිතේ තියෙන ද්වේෂය නැති කරගන්න. මෙත්තා භික්ඛවේ භාවේ තබ්බා දෝසස්ස පහනාය. ව්‍යාපාදස් පහනාය. ව්‍යාපාදේ ප්‍රහාණය කරගන්න. ද්වේෂය ප්‍රහාණය කරගන්න තමයි මෛත්‍රී කරන්න. එහෙනම් ඔබට තියෙන ද්වේෂය ව්‍යාපාදේ ඉස්සෙල්ලම දුරු කර ගැනීමට මේ කියන මෛත්‍රී ගුණ ඇතුල් කරගන්න ගමන වැඩි දියුණු කරගන්න ගමනේ ඒ සිතිවිලි හිතන්න ඕන. මෛත්‍රී භාවනාවේ මූලික කර්මස්ථාන මෛත්‍රී වාක්‍ය තියෙන 4යි. මොනවද? පාලියෙන් කියනවා නම් අහං අවේරෝ හෝමි, අභ්‍යාපජ්ජෝ හෝමි, අනීඝෝ හෝමි, සුඛී අත්තානම් පරිහරං. සිංහලෙන් කියනවා නම් මම වෛර නැත්තේක් වෙම්වා, තරහ නැත්තේක් වෙම්වා, දුක් පීඩා නැත්තේක් වෙම්වා, සුවපත් වූ සිත් ඇත්තෙක් වෙම්වා. ඔන්න ඔය ටික තමයි මෛත්‍රී කර්මස්ථාන. පසුකාලීනව තමයි මේ මෛත්‍රී භාවනාවට ඇඩ් වෙලා තියෙන, එකතු වෙලා තියෙන මොනවද? මම සුවපත් වෙම්වා, නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, පෝසත් වෙම්වා, සල්ලි ලබම්වා. ඒ වාසි සහගත වාක්‍ය කැලි ටික ඔක්කොම වාසිය ඇතුල් කරගත්තේ. එතකොට
ඔබ මෛත්‍රී කළ යුත්තේ ද්වේෂය නැති කර ගැනීම සඳහා වගේම ඔබ කරන මෛත්‍රිය තුළ ඔබේ ලෝභය වැඩි දියුණු වෙන්න බෑ. දැන් ඔබට ඔබ කරන මෛත්‍රිය තුළ ඔබේ ලෝභය වැඩි වෙනවා නම් ඒක මෛත්‍රියක් නෙවෙයි. ඒක කුසලයක් නෙවෙයි. ඒක අකුසල භාවනාවක්. ගොඩාක් අය මෛත්‍රී කරන්න ගිහිල්ලා අන්තිමේදී දන්නේ නැතුව කරලා අකුසල් සිතුවිලි සමුදායක් හිතේ වැඩි දියුණු කර ගැනීම විතරයි කරන්නේ. ඒ නිසා හරියට පරිස්සමින් කළ යුතු සිහියෙන් නුවණින් කළ යුතු භාවනාවක් හැටියටයි මෛත්‍රී භාවනා හඳුන්වන්නේ. එතකොට තමන්ට මෛත්‍රිය වඩන එකයි ඉස්සෙල්ලම කරන්නේ. සාම්ප්‍රදායික මෛත්‍රී භාවනාවේදී තමන්ට මෛත්‍රී කරනකොට අපි ප්‍රාර්ථනා කරනවා. මම සුවපත් වෙම්වා, නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා ඔය ආදි වශයෙන්. ඒක හොඳයි නරක නෑ. හැබැයි ඊට වැඩිය හොඳයි මම ඔබට මතක් කරන්නම්. ප්‍රාර්ථනාවට වැඩිය අදිෂ්ඨානයක් කරගන්න. තමන්ට මෛත්‍රී කරනකොට. දැන් සාමාන්‍යයෙන් කියන්න බලන්න. අපි ප්‍රාර්ථනාවක් කරන්නේ හොඳ මොකක් හරි ප්‍රාර්ථනාවක් කරන්නේ ක්‍රියාවක අවසානයේද ආරම්භයේද? ප්‍රාර්ථනා කරන්නේ දැන් නිවන් සැප ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන කොයි වෙලාවටද ප්‍රාර්ථනා කරන්නේ? පින්කම කළා ඉරුණාම අවසානයේ නේද? අදිෂ්ඨාන කරන්නේ මොන වෙලාවටද? පටන් ගන්න කලින්. නේ යම් කිසි ක්‍රියාවක් පටන් ගන්නකොට අදිෂ්ඨාන කරනවා. ප්‍රාර්ථනා කරන්නේ ඔක්කොම කරලා ඉවරුණාට පස්සේ. එතකොට ප්‍රාර්ථනාවයි ක්‍රියාව ප්‍රාර්ථනා කරනකොට ක්‍රියාවත් එක්ක තියෙන සම්බන්ධය අඩුයි. මම වෛර නැත්තේක් වෙම්වා කියලා කියන්නේ හරි මම වෛර නැත්තේක් කළා දෙන එක මම පොඩ්ඩක් කූල් එකේ පැත්තකට වෙලා ඉන්නම් කියන වගේ අදහසක්. හැබැයි ඔබට හිතෙන්න පුළුවන් නම් මම වෛර නැත්තේක් වෙමි කියලා අන්න එතෙක්දී ඔබට තියෙන වගකීමක් ඔබ අදිෂ්ඨාන කළදී සාක්ෂාත් කරගන්න ක්‍රියාත්මක කරන්න ඔබේ පැවැත්ම හදාගන්න. කවුරු වෛර කරත් මං වෛර කරන්නේ නැහැ කියලා ඔබට හිතෙනවා. ප්‍රාර්ථනා කළ පමණින් වෙන්නේ නැහැ. දැන් මෙහෙම හිතන්න. මම නිරෝගී වෙම්වා කිය ප්‍රාර්ථනා කර කර කවුරු හරි වැස්සේ ගිහිල්ලා තෙමෙනවා. මොකද වෙන්නේ? තෙමුණොත් එම්බිට ඡායය දෙනවා. නේද? හැබැයි කවුරු හරි කෙනෙක් මම නිරෝගී වෙමි කියලා හිතුවොත් එයා වැස්සේ නොයා ඉන්නවා. යන්න ඕන නම් කුඩයක් අරන් යනවා. නොතෙමී ඉන්නවා. මොකද එයා දන්නවා තෙමුණොත් ලෙඩ වෙනවා කියලා. එයාට අදිෂ්ඨානයක් තියෙනවා ලෙඩ නොවී ඉන්න. ඒ සඳහා ඒ අදිෂ්ඨානයට ගැළපෙන විදිහට එයා හැසිරෙනවා. අන්න ඒ වාගේ ඔබට පුළුවන් නම් කවුරු වෛර කරත් මං වෛර කරන්නේ නැහැ. මං වෛර නැත්තේක් වෙමි. මම තරහ වෙන්නේ නැහැ කාත් එක්කවත්. මම තරහ නැත්තේක් වෙමි. දුක් පීඩා නැත්තේක් වෙමි. මම සුවපත් වෙමි කියලා අදිෂ්ඨාන කරගන්න. ඒක ඊටාම ප්‍රබලයි. එතකොට ඔබට ඔබ ඒ විදිහට අදිෂ්ඨාන කළාට ඔබට බෑ අනිත් අය වෙනුවෙන් අදිෂ්ඨාන කරන්න. නේද? මම වෛර නැත්තේක් වෙමි. තොපි වෛර නැතු වෙව් කීකේ මෛත්‍රී කරන්න බෑ. එතකොට ඒ නිසා අනිත් අය වෙනුවෙන් අපිට කරන්න තියෙන්නේ වෛර නැතු වෙත්වා. ඇයි එතන අපිට හුදු ප්‍රාර්ථනාවක් විතරයි කරන්න පුළුවන්කම තියෙන්නේ. පින්නතුනි ප්‍රාර්ථනාව කියලා කියන්නේ ඒකාන්ත වශයෙන් ඉෂ්ට වන දෙයක් මම නෙවෙයි. ඉෂ්ට වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. අපි අනිත් අය වෛර නැතු වෙත්වා කියලා ප්‍රාර්ථනා කළ පමණින් අනිත් අයගේ වෛර නැති වෙන්නේ නැහැ. දැන් සරලව හිතන්න. ඔයත් කොයි කාලේ ඉඳලා මෛත්‍රී භාවනාව වඩන්න පටන් අරගෙන තියෙන්නේ? දැන් සමහරවල් මෙතන ඉන්න අය මෛත්‍රී කරන්න පටන් අරගෙන තියෙන්නේ මොන්ටිසෝරි යන කාලේ ඉඳලා නේද? කියලා නැද්ද සියලු සත්වෝ වෛර නැතු වෙත්වා කියලා? කියලා තියෙනවා. දැන් ඒ කියපු තාලෙට වෛරය දැන් සියලු සත්වයන්ගේ නැති වෙන්න එපා. නේද? දන්න කාලේ ඉඳලම මෛත්‍රී කරනකොට සියලු සත්වෝ වෛර නැතු වෙත්වා කියලා තියෙන. දැන් ඕක හරියන්න නම් හරි ගියා නම් මේ වෙනකොට සියලු සත්වයන්ගේ වෛර නැති වෙන්න ඕන. ඒ වුණාට අපි දන්න තරමට එන්න වෛරය වැඩි වෙනවනේ. නේද? ඒ කියන්නේ මොකක්ද? අපි ප්‍රාර්ථනා කළ පමණින් වෛරය නැති වෙන්නේ නැහැ. ඒක එක. ඊට පස්සේ ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන්. එහෙම වෛරය නැති වෙන්නේ නැත්තම් ඇයි අපි එහෙනම් නිෂ්ප්‍රයෝජන ක්‍රියාවක් කරන්නේ වෛර නැතුව වෙත්වා කියලා ප්‍රාර්ථනා කරන්නේ? අන්න එතෙන්දි තමයි ඔබේ මෛත්‍රී භාවනාවේ හැබෑ අදහස ඉස්මතු වෙන්නේ. ඔබ මෛත්‍රී කරන්න පින්නතුනි ඔබේ මෛත්‍රියෙන් අනිත් අය සුවපත් කරන්න නෙවෙයි. ඔබ මෛත්‍රී කරන්නේ ඔබේ හිත සුවපත් කරගන්න. නමුත් ගොඩාක් අය අපේ සමාජයේ මෛත්‍රී කරන්නේ මොකද? මම මෛත්‍රී කරාම අනිත් අය හොඳ වෙයි කියලා හිතාගෙන. එහෙම වෙන්නේ නැහැ.
නමුත් ඔබ අනිත් අය හොඳ වේවා කියලා හිතන තරමට ඔබේ හිත සුවපත් වෙනවා. ඒකටයි ඔබ මෛත්‍රී කරන්නේ. අපි මෛත්‍රී කරන්නේ අපේ මෛත්‍රිය බලයෙන් අනිත් අය සුවපත් කරන්න නෙවෙයි. අපි මෛත්‍රී කරන්නේ අපේ මෛත්‍රියෙන් අපිව සුවපත් වෙන්න. ඒකයි මූලික අරමුණ වෙන්න ඕන. අන්න ඒ සඳහා ඔබ අප වෙන්න ඕන. ඔබ ඒ සඳහා කැප වෙන්න ඕන. අපි සියලු සත්වයන් උදෙසා මෛත්‍රියේ වැඩුවත් ඒ වඩන්නේ අපේ හිත සුවපත් කර ගැනීම සඳහායි. මූලිකම අරමුණ ඒකයි. ඉතින් අන්න ඒ සුවපත් කර ගැනීමට මෛත්‍රිය පතුරවන්න ඕන. ඒතර ඔය කියන මෛත්‍රී සහගත චේතනා වාක්‍ය ටික අරගෙන අපි මෛත්‍රී පතුරවනවා. කාටද මෛත්‍රී පතුරවන්නේ? දැන් Tamanට මෛත්‍රිය වඩල ඉවරල ඉස්සෙල්ලාම පළවෙනි පියවර විදිහට දෙවනි සැරේ මා මෙන්ම කියලා පටන් ගන්න. කාටද මෛත්‍රී පතුරවන්නේ? සාම්ප්‍රදායිකව අපි හුරු වෙලා තියෙන මොකද්ද? මා මෙන්ම මාගේ දෙමව්පියෝද ගුරුවරයෝද වැඩිහිටියෝද සහෝදරයෝද සහෝදරියෝද නෝනද මහත්තයෝද දුවද පුතාද ඔය ආදී වශයෙන් අල්ලගන්න. අවුනේ කරන්නේ මෛත්‍රී ගොඩක් ලාට. ඒක අතිශයින්ම පුද්ගලිකයි. ඒ මෛත්‍රී පැතරවීම කෙලෙස් සහගතයි. එහෙම මෛත්‍රී කරන්න ගියොත් එතන පුද්ගලික බැඳීමක් එන්නේ. ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕන මෛත්‍රිය පතුරවන්නකොට එහෙම පුද්ගලිකත්වෙ ඉන්න බෑ. දැන් සමහර අම්මලා මාත් එක්ක කියලා තරණේ ස්වාමීන් වහන්සේ මං හැමදාම මෛත්‍රියේ පතුරවනවා. මං අපේ ගෙදර ඉන්න දරුවන්ට වෙනම මෛත්‍රී කරනවා කියලා කියනවා. කොච්චරද කියනවනම් මහත්තයා රට ගිහිල්ලා නම් ෆොටෝ එක හරිය ළඟ තියාගෙන ඉතින් කන්න දෙන්න ඉන්න මිනිස්සු වෙනේ කොච්චර උනා සූපත් කරලා ඉන්න ඕන කියලා. මහත්තයා සූපත් වේවා නිදුක් වේවා කියලා හිතනවා. ඒක අතිශයින්ම පුද්ගලිකයි. ඒක නරක නෑ. ඒක හොඳයි. ඒක පිනක්. ඒක ආශිර්වාදයක්. ඒක ශාන්තියක්, සෙත්පැතීමක්. හැබැයි ඒක නිවන ලං කරන කුසලය වඩන ක්‍රියාවක් නෙවෙයි. ඒ තුල අකුසලයේ දියුණු වෙනවා. අකුසලයේ සහිත කරන හොඳ ක්‍රියාව ඒවට කියන්නේ පින් කියලා. අකුසලයේ නැතුව කරන හොඳ ක්‍රියාව තමයි කුසල. ඒතර භාවනාව කුසලයක් බවට පත් කර ගැනීම ඔබ සතු වගකීම. ගොඩාක් අය භාවනාව පිනක් බවට පත් කරගෙන ආශිර්වාද කර ඉන්නව අනිත් අයට. ඒ ආශිර්වාදයේ නරක නෑ. හැබැයි ආශිර්වාද කළා කවදාවත් නිවන් දකින්න බෑ. නිවන් දකින්න නම් ඔබ කල යුත්තේ කුසලය දියුණු වෙන විදිහට මෛත්‍රිය ප්‍රගුණ කරන්න ඕනේ. එතකොට කරණීය මෙත සූත්‍රයේදී ඔබට උගන්වනවා Tamanට මෛත්‍රිය ප්‍රගුණ කරාට පස්සේ මෛත්‍රී පතුරවන්න ඕනයි. කොහොමද පතුරවන්නේ? සුඛිනෝවා khේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛි මොකක්ද? සුඛි තත්තා. ගොඩක් අයකින් සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා කියලා එක වැරදි. සුඛිනෝ කායික සුවයෙන් සුවපත් වෙත්වා. khේමිනෝ හොන්තු භය නැති වෙත්වා. සබ්බේ සත්තා සියලු සත්වයෝ භවන්තු සුඛි තත්තා සුවපත් වූ සිත් ඇත්තෝ වෙත්වා. අන්න Tamanට මෛත්‍රී වැඩුවට පස්සේ තොර මෛත්‍රී පතුරවන්න ඕන කාටද? සියලු සත්වයන්ටයි. එතකොටයි පුද්ගලිකත්ව නැති වෙන්නේ. මෛත්‍රියේ පැතිරවීමේ ක්‍රම කිහිපයක් තියෙනවා. පළවෙනි ක්‍රමයට කියනවා අනෝදිස පරණ මෙත්තා කියලා. දෙවෙනි ක්‍රමයට කියනවා ඕදිස පරණ මෙත්තා කියලා. තුන්වෙනි ක්‍රමයට කියනවා දිසා පරණ මෙත්තා කියලා. තවත් ක්‍රමයක් තියෙනවා කරණීය මෙත්ත සූත්‍රයට පරිබාහිරව ඨාන පරණ මෙත්තා කියලා. අනෝදිස පරණ මෙත්තා කියන්නේ සීමාවක් නැතුව මෛත්‍රී පැතිරවීම. පරණ මහ ප්‍රාණ භයන්න පරණ කියන්නේ පතුරවනවා කියන එක. ඕදි කියන්නේ සීමාව කියන එක. පාලියෙන් කියන වචනය. න ඕදි කියන වචන දෙක එකතු වුණාම හැදෙන සංදී තමයි අනෝදි. අනෝදි කියලා කියන්නේ සීමාවක් නැතුව මෛත්‍රිය පැතිරවීම. එතකොට පළවෙනි ක්‍රමය අන්නේක. සීමාවක් නැතුව පුද්ගලිකත්වයක් නැතුව මමත්වයෙන් තොරව මෛත්‍රිය පතුරවනවා. සබ්බේ සත්තා ගුවහම පුද්ගලිකත්ව නැහැ නේද? මගේ කියන මමත්වයක් එතන නැහැ. සියලු සත්වයෝ කියන පුලුල් පෘතුල හැඟීම එන්නේ. එතකොට අන්න ඒ පළල් හැඟීම හිත තුළ ඇති කර ගන්න පුළුවන් වෙන විදිහට ඔබ මෛත්‍රී කරනවා. පින්නතුනි මෛත්‍රී භාවනාවේදී ඔබ ඊටාම පරිස්සම් වෙන්න ඕන. මොකද
මෛත්‍රී කරන්නේ ද්වේෂය නැති කරගන්න බව ඇත්තයි. ද්වේෂය නැති කරගන්න මෛත්‍රී කරන්න ගිහිල්ලා සමහරවිට ලෝභය වැඩි වෙනවා. අපේ හිත හරියට කියනවා නම් උදාහරණයකින් දුවන අශ්වයෙකුගේ පිට උඩ තියලා තියෙන පූල් ගෙඩියක් වගේලු. දැන් බලන්න අශ්වයාගේ පිටත් රව් නේද? පුහුල් ගෙඩියත් රව්. එතකොට ඔය අශ්වයේ පුහුල් ගෙඩියක් රවුම් පිට උඩ තියාගෙන ඔය පුහුල් ගෙඩිය බිම දාන්නේ නැතුව බැලන්ස් කරගෙන දුවනවා කියන වැඩේ ලේසි වැඩක්ද? ලේසි නෑ. මොන පැත්තට පෙරලෙයිද දන්නේ නෑ. අන්න ඒ වගේ අපේ හිත හැම තිස්සෙම දෙපැත්ත ගහනවා. මොකද්ද දෙපැත්ත? ඇලෙන පැත්තයි ගැටෙන පැත්තයි. ඒතර ගැටෙන පැත්ත වළක්ව ගන්න මෛත්‍රී කරන්න ගිහිල්ලා සමහර අය මොකද කරන්නේ? ඇලෙන පැත්තට බර වෙනවා. ගොඩාක් සිහියෙන් නුවණින් මෛත්‍රී කරන්න යන්නේ නැති වීම තුල වෙන්නේ ඕනෝක. ඒතර තමන්ට මෛත්‍රී කරලා ඉවර වෙලා ඊට පස්සේ ගොඩක් අය මෛත්‍රී කරන්නේ මොකක් කාටද අනුත් අයට. මේ තමන්ගේ හිතවතුන්ට. ඒ හිතවතුන්ට මෛත්‍රී කරනකොටම පුද්ගලිකත්වයෙන් වෙනවා. විසුද්ධි මාර්ගයේ සඳහන් වෙනවා ඉස්සෙල්ලාම මෛත්‍රිය පතුරවන්න හොඳ නැති 5 දෙනෙක් ඉන්නවලු. අනු මතක තියන්න මම පස්සේ අහනවා. පළවෙනි එකේනා තමයි පිරිමි එක්කෙනෙක් මෛත්‍රී කරනවා නම් ගෑනු එක්කෙනෙක් මුල් කරගෙන ඉස්සෙල්ලාම මෛත්‍රී කරන්න හොඳ නැහැ. මොකද වෙන්නේ? එහෙම මෛත්‍රී කළොත් දන්නේම නැතුව රාගය විශ්සලා එනවා. ඊළඟට ගෑනු එක්කෙනෙක් මෛත්‍රී කරනවා නම් ඉස්සෙල්ලාම පිරිමි එක්කෙනෙක් මුල් කරගෙන මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ. ඒත් දන්නේම නැතුව රාගය විශ්සලා එනවා. සරලව කිව්වොත් නෝන භාවනා කරනවා නම් මහත්ය මුල් කරගෙන ඉස්සෙල්ලා මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ. මහත්ය භාවනා කරනවා නම් නෝන මුල් කරගෙන ඉස්සෙල්ලාම මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ. දන්නේම නැතුව බැඳීම් වෙනවා. ඊට පස්සේ අතිශයින්ම හිතවත් නෝන මහතුරුන්ට අමතරව අතිශයින්ම හිතවත් අම්මා තාත්තා වගේ ලෙන්ගතු අයට ඉස්සෙල්ලාම මෛත්‍රී කරන්න හොඳ නැහැ. ඒ තුලත් බැඳීම් ඉස්මතු වෙනවා. ඊළඟට හතරවෙනි එක අතිශයින්ම තරහකාරයටත් ඉස්සෙල්ලා මෛත්‍රී කරන්න හොඳ නැහැ. දැන් ගොඩක් අය වරද්ද ගන්නේ ඔන්න උතන. මේ මිනිහය තමයි මගේ වැඩිම තරහකාරය, ලොකුම තරහකාරය. මෙයාට මෛත්‍රී කරලා සූපත් කරන්න ඕන කියලා හිතලා එයාව තවර ගන්න. දැන් මෙහෙම හිතන්න. මේ සමාජයේ අපිට තරහකාරයෝ කොච්චර ඉන්නවද? එක්කෙනා නෑනේ. තරහකාරයෝ ගොඩාක් ඉන්නවා. ඒ ගොඩාක් තරහකාරයන්ගෙන් හොඳම තරහකාරය තෝරගන්නේ කොහොමද? කියන්නේ හොඳම තරහකාරයෙක් තෝරගන්න වැඩියෙන්ම බැනපුව මතක් කරගන්න නේද? වැඩියෙන්ම ගහපුව මතක් කරගන්නවා. වැඩියෙන්ම අනර්ථය කරපුව මතක් කරගන්න. ඕව මතක් කරන්න ගියා මොකද වෙන්නේ අන්තිමට? අන්තිමට ද්වේෂය ඉස්සෙල් නේද? අන්න මෛත්‍රී කරන්න ගිහිල්ලා අන්තිමට නැගිටින්න වෙන්නේ කේන්ති. ඒ නිසා තමයි ඉස්සෙල්ලම අතිශයින්ම තරහකාරයටත් මෛත්‍රී කරන්න එපා කියලා කියනවා. එහෙනම් ඊළඟට පස්වෙනි එක තමයි පරලෝසපත් දෑයන්ට. ඉස්සෙල්ලා මෛත්‍රී කරන්න යන්න එපා. බය ඇති වෙන්න පුළුවන්, විචිකිච්ඡාව ඇති වෙන්න පුළුවන්, හිත විතර්ක බහුල වෙන්න පුළුවන්, මැරිච්ච අය කොහේ ඉන්නවද කියලා කල්පනා කර කර ඉන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ භාවනා ආරමුණෙන් හිත පිට පනින්න පුළුවන්. ඔන්න ඔය නිසා ඔය කියන පුද්ගලිය උපස් දිනාට මෛත්‍රී පතුරවන්නේ නැතුව ඉස්සෙල්ලාම මෛත්‍රිය පතුරවිය යුතුයි කාටද? සියලු සත්වයන්. ඒතර සියලු සත්වයන්ට මෛත්‍රී කරනකොට මගේ නොවේ කියන ඇලින් ගැටීම නෑ, පොදු හැඟීමෙන් මෛත්‍රී කරනවා. ඊට පස්සේ මේ සියලු සත්වයෝ පින්නතුනි කරණීය මෙත්ත සූත්‍රයට අනුව ආයෙත් කොටස් 5කට බෙදනවා පුද්ගලිකත්ව විශ්මතු වෙන්නේ නැති වෙන්න. අන්න ඒකයි විශේෂත්වය. මොකද්ද කොටස් 5? යේකේචි පාන භූතත්තේ තසාවා ථාවරාවා අනවශේෂා. මේ ලෝකයේ ප්‍රාණය ලබාගෙන පහළ වෙච්ච සත්වයෝ සමස්ත සත්ව ප්‍රජාව ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. මොකද කොටස් දෙක? තස තාවර කියලා. සියලු සත්වයන්ගේ මානසික ක්‍රියාකාරීත්වය අනුව කොටස් දෙකකට බෙදනවා. තස කියන්නේ කෙලෙස් සහිත සත්වයෝ. තාවර කියන්නේ කෙලෙස් රහිත අය. නිකෙලෙස් උතුමෝ. දැන් ඔන්න අපි කියනවා කෙලෙස් ඇති සත්වයෝද නිකෙලෙස් උතුමෝද වෛර නැත්තෝ වෙත්වා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් කෙලෙස් ඇති අයට නම් වෛර නැත්තෝ වෙත්වා කියලා හිතෙන එක සාධාරණයිනේ. අපි ඒ වුණා නිකෙලෙස් උතුමන්ටත් කියනවා වෛර නැත්තෝ වෙත්වා කියලා. ඇයි? කොහොමත් මේ වෙනකොටත් වෛරය නැති කරලා තියෙන්නේ. අන්න එතෙන්දි තමයි අපි තේරුම් ගන්න ඕන. අපි ඒ අයටත් මෛත්‍රී කරන්නේ. අපේ මෛත්‍රී නිසා ඒ අය සුවපත් වෙන නිසා නෙවෙයි. අපේ මෛත්‍රී නිසා එයාලගේ කෙලෙස් නැති වෙන හින්දා නෙවෙයි. එහෙම නැති වෙන්න කියලා හිතන තරමට අපේ හිත සුවපත් වෙන නිසා. අපි හැමෝටම පොදුවේ
ભેදයකින් තොරව මෛත්‍රී කරනවා. කෙලෙස් ඇති නැති කියන වචන දෙක ගත්තොත් මම ඔය මගේ නොවේ කියන කතාවක් නැහැ. පුද්ගලිකත්වයක් නැහැ. බැඳීමක් නැහැ. හැබැයි කොටස් දෙකකට බෙදලා තියෙනවා. අර සමස්ත සත්ව ප්‍රජාව. ඊට පස්සේ සියලු සත්වයේ කොටස් වලට බෙදනවා කායික ස්වභාවය අනුව, සයිස් එක අනුව. කොහොමද? දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්සක අනුකතූල. මේ ලෝකයේ සියලු සත්වයේ කොටස් වලට බෙදනවා. දීඝා පිඹුරු වගේ දිග ශරීර තියෙන සත්ත්ව. මේ මිනිස්සුන්ට විතරක් නෙවෙයි අපි මෛත්‍රී කරන්නේ. හැම සියලු සත්වයන්ටම. එතකොට අපි උරග ගණයට අයිති සියලු සත්වයන්. දීඝා යේ මහන්තා තල්මස්සු වේල්ස්ලා වගේ විශාල සත්වයන්ටත් මෛත්‍රී කරනවා. මජ්ක්‍ධිමා හරක් වගේ අපි වගේ සියලු මධ්‍යම ප්‍රමාණයට. මම ඒක වමනාවෙන් වචන දෙක මාරු කළා කිව්වේ. හරක් වගේ අපි වගේ කියලා. අපි වගේ හරක් කියලා කිව්වේ නෑ හම්ස. ඒතකොට මේ හැමෝටම අපි මධ්‍යම ප්‍රමාණයේ ශරීර තියෙන සත්වයෝ. ඊළඟට රස්සක කියන්නේ හාව මිමින්නු වගේ කොට ශරීර තියෙන අය. අනුක කියන්නේ මේ ක්ෂුද්‍ර ජීවීන් වගේ ඊටාම පුංචි ශරීර තියෙන අය. තූල අලි වගේ මහත ශරීර තියෙන අය. සයිස් එක අනුව. දැන් බලන්න දිගයි කොටයි පුංචි විශාලයි කෙට්ටුයි මහතයි ඔය ආදි වශයෙන් අපි ශරීර ස්වභාවය අනුව මෛත්‍රී මිනිසුන්ට විතරක් නෙවෙයි ලෝකෙන සියලුම සත්ත්වයන්. ඊට පස්සේ දර්ශනය අනුව සීල සත්‍ය කොටස් දෙකකට බෙදනවා. පුද්ගලිකත්වයෙන් තොරව. මොකද්ද දර්ශනය? දිඨාවා ඊවද්දිඨා. දුටු නුදුටු කියලා වචන දෙකක්. දිට්ඨ කියන්නේ ඇහෙන් දුටු අය. අද්දිඨ කියන්නේ නුදුටු අය. දුටු අයත් අප්‍රමාණ වෙනවා, නුදුටු අයත් අප්‍රමාණව ඉන්නවා. එතනත් පුද්ගලිකත්ව ඉස්මතු වෙන්නේ නැහැ. ඊළඟට සමීපස්ත භාවය අනුව ආය කොටස් දෙකකට බෙදනවා සීල සත්‍යෝ. යේච දූරේ වසන්ති අවිදූරේ. දූර කියන්නේ දුර වාසය කරන අය, අවිදූර කියන්නේ ළඟ වාසය කරන අය. මේ මගේ අය අපේ අය කියලා කතාවක් නේ. හැමෝම එතෙන්ට අයිති. දුර ළඟ කියන වචන දෙකෙන් සියලු සත්වයෝ කොටස් දෙකකට බෙදනවා. ඊට පස්සේ මේ ලෝකේ සත්වයන්ගේ පහළවීමේ ස්වභාවය අනුව කොටස් දෙකකට බෙදනවා. මොකද්ද ඒ? භූතාවා සම්භවේසීවා. ඔන්න මේ ලෝකේ සත්වයෝ පහළ වෙච්ච ස්වභාවය අනුව කොටස් දෙකයි. භූත සම්භවේසී. භූත කියන්නේ මේ ලෝකේ පහළ වුණ සත්වයන්ට. දැන් සාමාන්‍ය වෙච්ච දෙයට තමයි අපි භූත කියන්නේ. නොවෙච්ච දෙයට කියන්නේ මොකද්ද? දැන් නොවෙච්ච දේවල් පදනම් කරගෙන කවුරු හරි චෝදනා කරනකොට අපි කියන්නේ මොන චෝදනාවද? භූත චෝදනා කියලා. උණ දෙයට කියන්නේ එතකොට භූත. එතකොට මේ ලෝකේ පහළ වුණා කියන අදහසින් තමයි භූත කියන්නේ. එතකොට අපි හැමෝම මේ ලෝකේ පහළ වෙච්ච අයද නැති අයද? අපි හැමෝම පහළ වෙච්ච අය. එතකොට අපි කවුද? අපිත් භූතයෝ තමයි. නේද? ඒ නිසා භූතයෝ වගේ බලන් ඉන්නවා කියවට ගණන් ගන්න එපා. කොහොමද භූතයෝ තමයි. සම්භවීසී කියලා කියන්නේ පහළ වෙන්න බලා සිටින අය. ඒ කට්ටිය කොහෙද ඉන්නේ? ඒ අය ඉන්නේ මව් කුසේ සහ බිත්තරවල. සම්භවීසී සත්වයෝ. බලන්න අපේ මෛත්‍රිය කොච්චර පළල්ද? ඒ හැමෝටමත් අපි මෛත්‍රී කරමු. ඔන්න ඔය විදිහට කොටස් පහකට සත්වයෝ බෙදලා පුද්ගලිකත්වයෙන් තොරව ආපහු එකතු කරනවා. කොහොමද? සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලු සත්වයෝ සූපත් වෙත්වා. එතකොට අර පුද්ගලිකත්වයෙන් තොරව සත්වයෝ කොටස් කරලා බෙදන එකට කියන්නේ ඕධිස පරණ මෙත්තා. ඕධිස කියන්නේ එතන සීමාවක් දාගත්තා. ඒ දාපු සීමාවෙත් පුද්ගලිකත්ව නැහැ. බැරි වෙලාවත් ඒ තුලත් පුද්ගලිකත්වයක් ආවොත් ඒක වළක්ව කරන ආයෙත් අපි මෛත්‍රිය පුළුල් විදිහට වඩනවා. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලු සත්වයෝ සූපත් වෙත්වා. දැන් ඔන්න මෛත්‍රී කරන්න කලින් තමන් ළඟ තියෙන ඕන ක්වොලිටිස් ටික මොනවද කියලා කිව්වා. වඩි දියුණු කරගත යුතු. ඊට පස්සේ තමන් මෛත්‍රිය පතුරවන්න ඕන කාටද ඉලක්ක කරගත යුත්තේ කාටද කියලා විස්තර කළා. ඊට පස්සේ මෛත්‍රී සිතිවිලි මොනවද කියලා කියනවා. කරණීයමෙත සූත්‍රයේ මොනවද මෛත්‍රී සිතිවිලි? න පරෝ පරං නිකුබ්බේත. කිසිම කෙනෙක් තව කෙනෙක්ව නොරවටත්වා කිය. කුබ්බති කියන්නේ රවට්ටනවා කියන එක. එතකොට රවට්ටන්නේ මොනෝ කියලාද? බොරු කියලා. ඒ කියන්නේ මොකද්ද? බොරු කියන කිසිවෙකුට මෛත්‍රී කරන්න බෑ. ලංකාවේ පාර්ලිමේන්තුව ඉන්න කාටවත් මෛත්‍රී භාවනාව හරියට කරන්න බෑ. ඒ වගේ බොරු කියනවනම්
කාටවත් මෛත්‍රී කරන්න බෑ. බොරු කියන අය විතර නෙවෙයි. සත්තු මරණ, හොරකම් කරන, කාමයේ වර්ධව ඇසිරෙන, අරක්කු සිගරට් බොන අයට මෛත්‍රී කරන්න බෑ. තව විදිහකින් කියනවා පන්සිල් කඩන අයට මෛත්‍රී කරන්න බෑ. කොච්චර කරත් ඒක වචනීයට සීමා වෙච්ච එකක් විතරක් වෙනවා. ඒ නිසා අපි මෛත්‍රී කරනකොට ඕනෝන් සම්බන්ධයෙන් කියනවා කිසිවෙකුව නොරවටත්වා න පරෝ පරං නිකුබ්බේත. ඊළඟ නාතිමඤ්ඤේත. ගොඩක් අය කියන ඥාතිමඤ්ඤේත කියලා ඒක වැරදි. නාතිමඤ්ඤේත න අතිමඤ්ඤේත. කිසිවෙකුව අනිත්‍ය පහත් කොට නොසිතත්වා. තමන් හුවා දක්වලා අනිත්‍ය හෙලා දකින්න නතෝ කටයුතු කරනවා. කත්ත චිනං කංචි කොහිදීවත් මොන ආකාරයකින්වත් ඒ දේ කරන්න යන්න එපා. ව්‍යාරෝසනා පටිඝ සංඥා. සමහරු කියන්නේ ක්‍යාරෝසනා කියලා එක වැරදි. මා ප්‍රාණ බය කයන්නයි නිකම් බය නැහැ ඒක වගේ ඉඳ පටලවල කියනවා. ඒක නෙවෙයි හරි වචනේ. ව්‍යාරෝසනා රොස්පරොස් වචන ව්‍යාපාදී මිශ්‍ර රොස්පරොස් වචන භාවිතායෙන් වලකිනවා. පටිඝ සංඥා ගැටීම ඇති කරන හඳුනා ගැනීම වලින් බහැරව වාසය කරනවා. කේන්තියෙන් තොරව කටයුතු කරනවා. එහෙම කටයුතු කරන කෙනා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡේය. ඥාඤ්ඤමඤ්ඤස්ස නෙවෙයි නාඤ්ඤමඤ්ඤස්ස. න අඤ්ඤමඤ්ඤස්ස දුක්ඛං ඉච්ඡේය. අඤ්ඤමඤ්ඤ කියන්නේ ඕනෝන්ගේ. දුක්ඛං කියන්නේ දුක. න ඉච්ඡේය කැමති වෙන්නේ නැහැ. කිසිම කෙනෙක් තව කෙනෙකුගේ දුකක් කැමති වෙන්නේ නැහැ. කොහිදීවත් මොන ආකාරයෙන්. දැන් සමහර ඉන්නු පන්සල් ඇවිල්ලි වල මාමින්ම සීල සත්‍යය සූපත් වෙත්වා කියලා යන ගමනේ දේවාලයට ගිහිල්ලා මිරිස් සම්බරනවා. වැහිනේ තියෙන ගන්න ඕනේ එන්න නැත්නම් හදලා හරි ගන්න ඕනේ ඇඹරිල යන්න ඕනේ කියලා. නේද? එහෙම කරනවා. මෛත්‍රී කරන අයට එහෙම කරන්න බෑ. එහෙම කරනවා නම් එයාට මෛත්‍රී කරන්න බෑ. කිසිම කෙනෙකුට එහෙම සාප කරන්න, එහෙම දුෂ්පරෝස් වචන පාවිච්චි කරන්න බෑ. කිසිම කෙනෙකුගේ දුකක් කැමති වෙන්නේ නැහැ මෛත්‍රී කරන කෙනා. න අඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡේය. මොන වගේද මෛත්‍රී කරන්නේ? මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. මෙන්න මේ ගීතාම හොඳින් තේරුම් ගත යුත්තේ. සාමාන්‍ය අර්ථකථනය ඇවිල්ලා කොහොමද? යම්සේ මවක් එක දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් ඒ දරුවට දක්වන්නේ යම් බඳු ආදරයක්ද? ඒ බඳු සෙනෙහසකින් මෛත්‍රී පතුරවන්න කියන්නේ. ඒක නෙවෙයි කතාව. අම්ම කෙනෙක් දරුවෙකුට දක්වන මෛත්‍රී අතිශයින්ම පුද්ගලිකයි. අතිශයින්ම හෘදයාංගමයි ලගන්නාසුළු. ඒක ඇත්තයි. ඒ වගේම පුද්ගලිකයි. එතකොට එක දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් ඒ දරුවට දක්වන මෛත්‍රියේ තරම ආදරයේ තරමටම අනිත් අයට මෛත්‍රී කරන්න ගියොත් ඒ මෛත්‍රියත් ආදරයක් බවට පෙරලෙනවා. මෛත්‍රිය කියන්නේ ආදරයක් නෙවෙයි. මෛත්‍රිය කියන්නේ නිකලෙස් සිතවිල්ල. ආදරය කියන්නේ කෙලෙස් සහිත සිතවිල්ල. ආදරය කියන්නේ ලෝභය මිශ්‍ර වූ සිතවිල්ල. එතකොට එතෙන්දී අම්ම කෙනෙක් දරුවට දක්වන ආදරය හා සමාන ආදරයක් දක්වන්න කියන එක නෙවෙයි ඒක තේරෙන්නේ. ඒක අපි තේරුම් ගන්න ඕනේ. අම්ම කෙනෙක් දරුවෙකුට දක්වන ආදරය බොහොම ප්‍රාණ ප්‍රිය සෙනෙහසක්. අම්මලා දරුවන්ට නේ දැන් ඔය සමහර අම්මලා කියනවා මගේ දරුවෝ වෙනුවෙන් මම පණ උනත් දෙන්න කැමතියි කියලා. සමහර අම්මලා ඇත්තටත් කියනවා සමහර බොරුවටත් කියනවා. නේද? මට මතකයි මීට අවුරුදු ගණනාවකට කලින් 20කට 15කට විතර කලින් මම ලෙඩ වෙලා ඉස්පිරිතාලේ හිටියා. වයසක ආච්චි අම්ම කෙනෙක් මාව බලන්න ආවා. ඇවිල්ලා ඉතින් සැප දුක් ඇහුවා. මං ඉතින් අමාරුකම් කිව්වා. තියෙන ලෙඩ විස්තර කිව්වා. ආච්චිට හරි දුකයි මේක අහගෙන ඉන්න. දුක වැඩි ගමටම ආච්චි කියන අනේ අපේ හාමුදුරන්ට කිසිම කරදරයක් වෙන්න එපා. ඔබ වහන්සේ මගේ ආයුෂත් අරගෙන ජීවත් වෙන්න ඕන කියලා කිව්වා. ආච්චි හොඳටම වයසයි දෙන්න වැඩි ආයුෂ නැහැ. කොහොම හරි ඉදිරියට මට දුන්නා. මාත් බැලුවා මේක ඇත්තටමද කිව්වේ කියලා බලන්න කියලා මං කිව්වා අම්මා දැන් අම්මගේ ආයුෂ මට දුන්නාම අම්මට ජීවත් වෙන ආශය නැති වෙනවා. තියෙන ටික දුන්නාම උපාසකම්ම මේක ඇත්තට ගත්තනේ. ටික වෙලාවක් කල්පනා කරලා කියනවා ඇත්ත තමයි නේද? එහෙනම් ඕනේ නැහැ ස්වාමීන් වහන්සේ. ඉතින් එහෙම කියන ඇත්ත ඉන්නවා. ඉතින් හැබැයි අම්මලා තාත්තලා එහෙම නෙවෙයි. මුළු හදවතින්ම ඒ සෙනෙහස පතුරවනවා. ඒතර මෙතනදී කියන්නේ පින්නතනේ මූලිකව ඒ වගේ ආදරයකින් මෛත්‍රී කරන්න කියන එක නෙවෙයි. එක දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් ඒ දරුව රැකගන්න අප්‍රමාණ වූ ප්‍රයත්නයක් දරනවා. වෙහෙසක් දරනවා. මහන්සියක් දරනවා. කැපවීමක් කරනවා. අන්නේ මහන්සියෙන් වෙහෙසෙන් කැපවීමෙන් මෙත්සිත රැකගන්න කියන එකයි මෙතෙන්දි කරන්නේ.
ඒක දරුවෙකින් අම්ම කෙනෙක් නේද වැඩට ගියත් CCTV කැමරාවක් හරි දාලා ඉවරලා ෆෝන් එකට ඕක බලාගෙන නේද නිතර අවධානයෙන් බලාගෙන තමයි ඉන්නේ ලාම් එක තියාගෙන මොනවා හරි කරගනීද කියලා බලාගෙන. අන්න ඒ වගේ alert එකක් තියෙනවා. බොහොම අවධානයක් තියෙනවා, කැපවීමක් තියෙනවා. මොකටද? නිතර ඇලෙන, නිතර ගැටෙන, දෙපැත්ත ගහන සිත සමබරව පවත්ව ගන්න. මෛත්‍රී කරනකොට ඇලෙන්නේ නැතුව, මෛත්‍රී කරනකොට ගැටෙන්නෙත් නැතුව ඒ මෙත් සිත ආරක්ෂා කර ගැනීම සඳහා අප්‍රමාණ කැපවීමෙන් කටයුතු කරන්න. අන්න ඒ විදිහට මෙත් සිත රැක ගන්න. ඒ වම්පි සබ්බ භූතේසු මාන සම්භාවය අපරිමාණ. ඒ වාගේ අප්‍රමාණ වූ මෙත් සිත ආරක්ෂා කරගෙන සියලු සත්වයන් කෙරෙහි මෛත්‍රිය පතුරවන්න. එතකොට මෙත්තංච සබ්බ ලෝකස්මින් මාන සම්භාවය අපරිමාණ. සියලු ලෝකයටම අප්‍රමාණ මෛත්‍රී සිත පතුරවන්න. කොහොමද? ඊළඟට කියන දිසා පරණ මෙත්තා. දිසා ඉලක්ක කරගෙන මෛත්‍රිය. උද්ධං අධෝච තිරියංච අසම්බාධං අවේරං අසපත්තං. උද්ධං කියන්නේ උඩ අභ්‍යවකාශය දක්වාම ඉන්න සියලු සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වූ සිත් ඇත්තෝ වෙත්වා කියලා අපි මෛත්‍රී කරනවා. අධෝ පොළොවෙන් යට සිටින සියලු සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවපත් වූ සිත් ඇත්තෝ වෙත්වා කියලා ඒ අයටත් මෛත්‍රී කරන පොළොව යට. තිරියං හාත්පස ප්‍රධාන දිසා 4යි, අනු දිසා 4යි, අට දිසාවටම ওই විදිහට මෛත්‍රී කරනවා. එතකොට උඩයි යටයි 2යි 10යි. ඔය කියන්නේ මොකක් කියලා? දස දිසා පරණ මෙත්තා. ඔන්න ඔය දිසා 10ටම මෛත්‍රී කරනවා. කොහොමද කරන්නේ? අසම්බාධං අවේරං අසපත්තං. බාධා නැතුව, විශේෂතා නැතුව, අඩු වැඩි නැතුව සමසිතින් මෛත්‍රී කරනවා. දැන් උතුරු දිසාවේ සිටින සීල සත්වයෝ කියපු ගමන් අපිට ඒ උතුරු දිසාවේ සමස්තයම එන්න ඕන, පුද්ගලිකත්ව වෙන්න බෑ. දැන් ලංකාවේ මෛත්‍රී කරනකොට ඒ දවස්වල නම් උතුරු දිසාවේ සිටින සීල සත්වයෝ කියපු ගමන් මතක් වෙන ප්‍රභාකරන් හිටියේ ඒ පැත්තේ. ඒ නිසා ප්‍රභාකරන් හැර සීල සත්වයෝ සූපත්විත්වා කට වැඩක් නැහැ. එතකොට ඒක මෛත්‍රිය හරියට කරා වෙන්නේ නැහැ. එතකොට එහෙම පුද්ගලිකත්ව එන්න බෑ, ඉස්මතු වෙන්න බෑ. සමස්තයම අරමුණු කරගෙන දිශා මූල කරගෙන මෛත්‍රී කරනවා. විශේෂතා අඩු වැඩි නැතුව මෛත්‍රී කරන්න ඕන. සමසිතින්. ඒකයි අසම්බාධං අවේරං අසපත්තං කියන්නේ. ඒතර මෛත්‍රී කරන්න ඇස් දෙක වහගෙන අත් දෙක උගල තියාගෙන ගල් පිළිම වගේ හෙල්ලෙන්නේ නැතුව ඉන්න ඕනේ. ඒක මෛත්‍රී ඒක ඉරයව්වක් විතරයි. මෛත්‍රී භාවනාව කියන්නේ සබ්බත්තක කර්මස්ථානය. හැම තැනම හැම ඉරියව්වෙම කරන්න පුළුවන් එකක්. ඒ නිසා මෛත්‍රී ඉරියව් ටිකක් පැහැදිලි කරමු. මොනවද? තිත්තං චරං නිසින්නෝවා සයානෝවා යාවතස්ස විගත මිද්දෝ. තිත්තං කියන්නේ හිටගෙන ඉඳෙද්දිත් මෛත්‍රී පතුරවන්න පුළුවන්. චරං කියන්නේ ඇවිදිමුනුත් මෛත්‍රී පතුරවන්න පුළුවන්. සක්මන් කර කර. ඊළඟට කාර් එක සක්මන් කරන කාර් එක ඩ්‍රයිව් කරද්දිත් මෛත්‍රී කරන්න පුළුවන්. ගෙදර උදේ වැඩ කරද්දිත් මෛත්‍රී කරන්න පුළුවන්. ඊළඟට ගෙදර වැකියුම් කරද්දිත් මෛත්‍රී කරන්න පුළුවන්. බාත්රූම් එක හොදද්දිත් මෛත්‍රී කරන්න පුළුවන්. බැන කරන්න මේක පුරවන්න නම් ඕන තරම් ඉන්න සුදු කරන්න මං විතරයි ඉන්නේ කියලා ගැටෙන්න පැටලෙන්න යන්නේ නැතුව එයද මෛත්‍රී සිතින් කරන්න පුළුවන්කම තියෙනවා. කන්න වෙනකොටත් එහෙමයි නේ. මොනවාද බෝච්චි කඩනකොටත් ඒවත් මෛත්‍රී සිතින් කරන්න පුළුවන්. මේක බෝච්චි කරලක්වත් කරලා දෙන්න කවුරුත් නැහැ. ඌවට පස්සේ කන්න නම් ඉන්නව කට අරගෙන කියලා කේන්තියෙන් බැන කරන්නේ නැතුව මෙත් සිතින්නේ සියල්ල කරන්න. ඊළඟට සයානෝවා හාන්සි වෙලා මේ වාඩි වෙලා ඉඳිද්දිත් මෛත්‍රී කරන්න පුළුවන්. සයානෝවා යාවතස්ස විගත මිද්දෝ කියන්නේ හාන්සි වෙලා ඉඳිද්දි නිදිමත හැදෙනකම් දිගා වෙලින්න ඕනේ ඇඳට වෙලා රැයට නිදා ගන්න කියලා. එතකොටත් ඔය දවසේ වෙච්ච අනම්මනම් හිතන්නේ නැතුව එක එකනා කියපුව කරපුව ගැන පසුතැවෙන්න යන්නේ නැතුව ඒ වෙලාවේ නිදිමත හැදෙනකම් මෛත්‍රී කරන්න. ඒක ඉතාම වැදගත්. ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාව. කාට හරි මෙන්න මේ කියන සතර ඉරියව්වෙන්ම මේ මෛත්‍රී සතියෙන් වාසය කරන්න පුළුවන් නම් ඒ වාසයට කියන්නේ බ්‍රහ්ම විහාරය කියලා. බ්‍රහ්ම විහාරය කියන්නේ උතුම්ම ජීවත් වීම. ශ්‍රේෂ්ඨම ජීවත් වීම. බ්‍රහ්ම කියන වචනේ තේරුම ඒකයි එතන. ඉහළම ජීවත් වීම, වටිනාම ශ්‍රේෂ්ඨම ජීවත් වීම කියන්නේ මෙත් සිත රැකගෙන ජීවත් වීම කියන එකයි. බ්‍රහ්ම මේතං විහාරං ඉදමාහු. එහෙම වාසය කරන කෙනා බ්‍රහ්ම විහාරය දියුණු කරනවා කියලා කියන්නේ සමාධිය වඩනවා කියන. මෛත්‍රී භාවනාව පදනම් කරගෙන එයාගේ හිත සමාධිමත් වෙනවා.
මෛත්‍රී භාවනාව මුල් කරගෙන ව්‍යාපාදයේ කියන නීවරණ ධර්මය තුනී වෙලා යනවා. කාමච්ඡන්ද කියන නීවරණ ධර්ම තුනී වෙනවා. නීවරණ ධර්ම තුනී වෙන්න ධානාංග හිත තුල දියුණු වෙනවා. ධානාංග වැඩෙන්න හිත සමාධිමත් වෙනවා. සමාධිය දියුණු වෙලා කටයුතු කරන කෙනා බ්‍රහ්ම විහාරීව ජීවත් වෙන බ්‍රහ්මේක වගේ ජීවත් වෙන කෙනෙක් වෙනවා. එතකොට එයා ඇති කරගත්ත සමාධියෙන් නවතින්නේ නැහැ. ඒකයි විශේෂත්වය. එයා ඊට පස්සේ ඇති කරගත්ත සමාධිය විපස්සනාවට නැඹුරු කරනවා. විපස්සනාව කියන්නේ මොකක්ද? විපස්සනා කියන්නේ වඩාත්ම හොඳින් දකින්න පුරුදු වෙනවා කියන එකයි. මොනවද වඩාත්ම හොඳින් දකින්නේ? මේ මෛත්‍රී භාවනාව කරන කාල සීමාව තුලදී ඒට මුල් වෙච්ච ඉලක්ක කරගත්ත සත්වයෝ පුද්ගලයෝ විතරක් නෙවෙයි නාම රූප ධර්ම සියල්ලම අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ත්‍රිලක්ෂණයෙන් දකින්න පුරුදු වෙනවා. මෛත්‍රී කරන්නට මුල් වෙච්ච මේ සත්වයෝ ඒ වගේම ඒ ඇති වෙච්ච සිටිවිලි ඇතිව පැවත නැතිව යන ලක්ෂණයෙන් යුක්තයි. මොහොතක් පාසා වෙනස් වෙන ස්වභාවයෙන් යුක්තයි. අනිත්‍යයි කියලා දකිනවා. ඒ අනිත්‍ය දේවල් බලහත්කාරයෙන් වෙනස් කරගන්නට උත්සාහ කරලා බැඳුනොත් එහෙම බැඳිලා ඉන්න වෙලාවේදී වෙනස් වුනොත් එතෙන්දී දුකයි කියලා වටහා ගන්න. එතකොට ඒ අනිත්‍ය උනේ ඒ දුකට පෙරළුනේ මොකක් නිසාද? ඒවා සියල්ල වෙනස් වීම මට ඕන විදිහට පාලනය කරගන්න බැරි වුණ නිසායි කියලා වටහා ගන්න. අනත්ත් නිසායි කියලා තේරුම් ගන්න. එතකොට මේ නාම රූප ධර්මයන්ගේ ත්‍රිලක්ෂණය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය එයා වටහා ගත්තා නම් එයා අවබෝධයෙන්ම ඒ නාම රූප ධර්මයන්ගේ කලකිරෙනවා. අවබෝධයෙන්ම නාම රූප ධර්මයන්ගේ කලකිරෙන කෙනා පින්නතුනි පංචස්කන්ධයේ යලි යලිත් පවත්ව ගන්නට තියෙන උපාදානය අතහරිනවා. මොකද මේ යලි යලිත් පවත්වා ගැනීමෙන් වෙන්නේ තවත් දුකටපත් වීමක් පමණයි කියන එක එයා අවබෝධයෙන්ම තේරුම් ගන්නවා. ඒ අවබෝධයෙන් තේරුම් ගැනීම නිසා පංචස්කන්ධය යලි යලිත් පවත්ව ගන්න තියෙන කැමැත්ත එයා අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය වටහාගෙන අතහරිනවා. ඒ අතහරිනවත් එක්කම පංචස්කන්ධය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන් දකින්නවත් එක්කම මේ අනිත්‍යතාව වටහනවත් එක්කම එහෙනම් මේ පංචස්කන්ධය මුල් කරගෙන මම කියලා කෙනෙක් පවතින්නේ නැහැ කියන එක දකිනවා. මේ පංචස්කන්ධය මට ඕන විදිහට පාලනය කරන්න පුළුවන් එකක් නෙවෙයි කියලා වටහා ගන්නවා. ඒ පංචස්කන්ධය නිසා මගේ කියලා අල්ල ගන්න ඕන නෑ කියලා තේරුම් ගන්න. පංචස්කන්ධය තණ්හා මාන දිට්ඨි වශයෙන් අල්ලා ගන්නට තරම් දෙයක් නොවේයි කියලා එයා වටහා ගන්නවත් එක්කම එයාගේ හිතේ තියෙන සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවත් එක්කම එහෙනම් මා කියලා කෙනෙක් අතීතයේ හිටියෙත් නෑ අනාගතයේ යන්නෙත් නෑ දැන් මේ මොහොතේ නැතුව වගේම කියන එක වටහා ගන්නවත් එක්කම විචිකිච්ඡාව ප්‍රහාණය වෙනවා. විචිකිච්ඡාව ප්‍රහාණය වෙනවත් එක්කම නැති මමක් පෝෂණය කිරීමට අවශ්‍ය කරන මම මුල් කරගත්ත ප්‍රතිපදාවන්ට නැඹුරු වීම තේරුමක් නෑ කියලා තේරුම් ගන්නවා. මම පෝෂණය කරන විදිහේ සිල් සමාදන් වෙන්නේ නැතුව ඉන්න හදනවා. දැන් අපි ගොඩාක් වෙලාවට සිල් ගන්නේ මම මුල් කරගෙනනේ. ඇයි සිල් සමාදන් වෙන්නේ කියලා අහුවොත් මං කැමති නෑ මැරෙල් නරක තැනක යන්න. එතකොට මාව අපායෙන් නිදහස් කරගන්න තමයි සිල් ගන්න. ඊට පස්සේ සිල් සමාදන් වුණාම මොකද වෙන්නේ? හොඳ දේවල් කරාම දිව්‍ය ලෝක යන්න පුළුවන්. එතකොට මාව සුගතියේ පිහිටවන්න තමයි සිල් ගන්න. එතකොට නරක දෙයින් වැළකීම තුලත් මාව ආරක්ෂා වෙනවා. හොඳ දේ කරන එක තුලත් මාව ආරක්ෂා වෙනවා. ඒ කියන්නේ බොහෝ දිනා රකින්න තීලයේ තුලින් මගෙන් නිදහස් වීමක් නැහැ. මගෙන් නිදහස් වීමක් වෙන්න නම් මම පවත්වා ගැනීමෙන් තොරව සිල් සමාදන් වෙන්න. මම ආරක්ෂා කරගන්න විදියට මාව පෝෂණය කරන විදියට සිල් ගන්න සෑම සීලයක්ම සීලබ්බත පරාමාසයක් වෙනවා. එතකොට සක්කාය දිට්ඨිය නැති කිරීමත් එක්ක ඇතිවෙන අවබෝධයෙන් රකින්න සීලය සීලබ්බත පරාමාසයෙන් ඈත් වෙනවා. අන්නේ සීලය ආර්ය සීලයක් බවට පත් වෙනවා. ඒතර සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන සංයෝජන ධර්ම තුන ප්‍රහාණය වෙනවත් එක්කම ඒකේනා සෝවන් ඵලයේ පිහිටනවා. මේ මෛත්‍රී සමාධිය ඇති කරගෙන එතනින් නොනැවති ඒ මෛත්‍රී සමාධිය තුල ඇති වෙච්ච නාම රූප ධර්ම අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන් දකින්නකොට
ඒ දැකීමේ ප්‍රතිඵලයක් විදිහට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන සංයෝජන ධර්ම ප්‍රහාණය වෙනකොට එයා සෝවන් ඵලයේ පිහිටනවා. ඊට පස්සේ සෝවන් ඵලයෙන් නවතින්නේ නැහැ යා. ඊට පස්සේ මොකද කරන්නේ? තව දුරටත් භාවනාව ප්‍රගුණ කිරීම තුළ සියලුම කාම රාගයන් පටිඝයන් ප්‍රහාණය කිරීම සඳහා උත්සාහවත් වෙනවා. ඒක තමයි මෛත්‍රී භාවනාවේ මූලික ඉලක්කය. කාම රාගයක් නැති වෙන්න ඕන, පටිඝයක් නැති වෙන්න ඕන. එතකොට සකදාගාමී වීම තුළ කාම රාග පටිඝ තුනී වෙනවා. අනාගාමී ඵලයටපත් වීම වශයෙන් කාම රාග පටිඝ දෙක සම්පූර්ණයෙන්ම නැති කළ දානවා. කාම රාග පටිඝ කියන සංයෝජන ධර්ම දෙකක් ප්‍රහාණය කරපු කෙනා අනාගාමී කියන ආගාමී කියන නැවත කාම ලෝකෙට එන්නේ නැහැ කියන. නැවත කාම ලෝකයකට එන්නේ නැත්තම් ආයි මව් කුසකට එන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි කියන්නේ කාමේසු විනය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙයං පුනරේති. නැවත මව් කුසක හොවින්නට කාම ලෝකෙට එන්නේ නැහැ කියන්නේ මොකද්ද? කාම රාග පටිඝ දෙක තුනී කර ප්‍රහාණය කරපු ඒ උත්තමයා අනාගාමී ඵලයටපත් වෙලා සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ ඉපදිලා එහිදී රූප රාග අරූප රාග මානෝද්දච්ච අවිජ්ජා කියන සංයෝජන ධර්ම පහත් ප්‍රහාණය කරලා උතුම් මහරහතන් වහන්සේ නමක් බවට පත් වෙලා එහිදීම පිරිනිවන් පානවා කියන එකයි එහි අදහස. එතකොට කරණීය මෙත්ත සූත්‍රයේ කෙලවර වෙන්නේ නිවන ළඟයි. ඒ නිසා නිකම් ඕක ගිරව් වගේ කියුවාට වැඩක් නැහැ. හොඳට තේරුම් අරගෙන අවබෝධ කරගෙන ඒ මෛත්‍රී සමාධිය පදනම් කරගෙන ඒ විදර්ශනාවට නගන විදිහට ඔබ මේ භාවනාව නිසිලසින් ඉගෙන ගන්න පුරුදු වෙන්න ඕන. ඒ වගේම මෛත්‍රිය වඩනකොට මෛත්‍රිය තුල ද්වේෂය ප්‍රහාණය වෙන්නත් ඕන. රාගයේ ලෝභය ඉස්මතු නොවන විදිහට ඔබ සිහියෙන් නුවණින් ඒ දේ කරන්න පුරුදු වෙන්නත් ඕන. අන්නේ අභියෝගය ඔබ හා සතුයි. ඒ අභියෝගය ඔබ සාර්ථකව බාර අරගෙන ක්‍රියාත්මක කළොත් විතරයි ඔබට නිසිලසින් මෛත්‍රී භාවනාව කරන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් එලෙසින් කටයුතු කරන්න පින්වත් ඔබ හැම දිනාටම මේ අනුශාසනාව උපකාර වේවා. මේ උතුම් කුසල් වලින් හැමත හැකි තරම් ඉක්මනින් නිවන් සුව සැලසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් බණ ඉවරයි. දැන් රිවිෂන්. දැන් කියපු බණ හොඳට අහගෙන හිටියද බලන්න. මොකක්ද අද මම කියලා දුන්න සූත්‍රය? කරණීය මෙත්ත සූත්‍රය. කරණීය මෙත්ත සූත්‍රය තුල තියෙන්නේ සම්පූර්ණයෙන්ම මෛත්‍රී භාවනා කර්මස්ථාන විස්තර කරලා. මම මතක් කළා කරණීය මෙත්ත සූත්‍රයට අනුව මෛත්‍රී භාවනාවේ ප්‍රධාන කොටස් දෙකක්. මොකද කොටස් දෙක? මෛත්‍රිය වැඩිමයි මෛත්‍රී පැතිරවීම. මෛත්‍රී වඩන්නේ කාටද? තමන්ට. පතුරවන්නේ අනුන්ට. එතන තමන් මෛත්‍රිය වැඩිම තුලත් පැතිරවීම තුලත් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? තමන්ගේ හිතේ තියෙන ද්වේෂය ප්‍රහාණය කරගන්න. අනුන්ගේ හිතේ තියෙන ද්වේෂය නැති කරන්න නෙවෙයි. දැන් ගොඩාක් අය හිතාගෙන ඉන්නේ මෛත්‍රී කළා අනිත් අය සුවපත් කරවන්න. ඒක නෙවෙයි ඉලක්ක විය යුත්තේ. මූලික ඉලක්ක විය යුත්තේ තමන්ගේ හිතේ තියෙන ද්වේෂය ප්‍රහාණය කරගන්න. එහෙම ද්වේෂය ප්‍රහාණය කරගන්න ගිහිල්ලා ඇලීම් ඇති වෙන්න බෑ. ලෝභය ඇති වෙන්න බෑ. බැඳීම් ඇති වෙන්න බෑ. අන්න එහෙම බැඳීම් ඇති වෙන විදියට ඔබ මෛත්‍රී කරනවා නම් ඒක කුසල භාවනාවක් නෙවෙයි. ඒක මොන භාවනාවක්ද? අකුසල භාවනාව. භාවනා කියන වචනේ හොඳ නරක දෙකටම යොදන්න පුළුවන්. භාවනා කියලා කියන්නේ වඩනවා කියන එක, දියුණු කරනවා කියන එක. කුසලයේ දියුණු කරන එකට කුසල භාවනා කියනවා, අකුසලයේ දියුණු කරන එකට අකුසල භාවනා කියනවා. එතකොට කුසල් වඩන්න ගිහිල්ලා අකුසල් වඩාගත්තොත් ඒක ලොකුම අනර්ථයක් වෙනවා. ඒ නිසා අවබෝධයෙන් මේ මෛත්‍රී භාවනා කිරීම ඉතාම වැදගත් වෙනවා. ඒතර මෛත්‍රිය පතුරවනකොට මම මතක් කළා ඉස්සෙල්ලාම මෛත්‍රී පතුරවන්න හොඳ නැති කී දෙනෙක්ද? 5 දෙනෙක්. කවුද 5 දෙනා? ඔව් ගැහණු කෙනෙක් මෛත්‍රී කරනවා නම් පිරිමි කෙනෙකුට මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ. ඊට පස්සේ පිරිමි කෙනෙක් මෛත්‍රී කරනවා නම් ගැහණු කෙනෙකුට පතුරවන්න හොඳ නැහැ. ඊට පස්සේ අතිශයින්ම හිතවත් කෙනාට මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ. මොකද වෙන්නේ එහෙම කරන්න ගියොත්? ඇලීම් ඇති වෙනවා, රාගය ඇති වෙනවා. ඊට පස්සේ මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ කාටද? අතිශයින්ම තරහකාරයට. එහෙම කරන්න ගියොත් මොකද වෙන්නේ? ගැටීම් ඇති වෙනවා. ඊළඟට මෛත්‍රී පතුරවන්න හොඳ නැහැ කාටද? පරලෝසපත් නැහැ යන්න. එතකොට විචිකිච්ඡා බහුල වෙනවා. අනවශ්‍ය බිය සංකා ඇති වෙනවා. එහෙනම් ඔය කියන 5 දෙනාට මෛත්‍රී පතුරවන්න නැතුව කාටද ඉස්සෙල්ලා මෛත්‍රී පතුරවන්න ඕන? සියලු සත්වයන්ට. සියලු සත්වයන්.
එතකොට සියලු සත්වයන්ට මෛත්‍රී පතුරවද්දී මොකද්ද කරන්නේ? සබ්බී සත්තා භවන්තු සුඛිතත්තා කියන වාක්‍යය පදනම් කරගෙන සියලු සත්වයෝ සූපත් වූ සිත ඇතු විත්වා කියන එක මෛත්‍රී කරන්නේ. සියලුම සත්වයෝ ඉලක්ක කරගෙන මෛත්‍රී පතුරවන එකට කියන්නේ අනෝධිස පරණ මෙත්තා කියලා. සියලු සීමාවක් නැතුව මෛත්‍රී පතුරවන. ඊට පස්සේ ආපහු සීමාවල් දාගන්නව පුද්ගලිකත්ව වලින් තොරව. සීමා කීයක් කිව්වද එතන? 5ක් කිව්වා. පළවෙනි කොටස තමයි සියලු සත්වයන්ගේ මානසික ක්‍රියාකාරීත්වය අනුව කොටස් දෙකකට බෙදුවා. තසාවා තහවරාවා කියලා. ඊළඟට කයි සයිස් එක අනුව කොටස් වලට බෙදුවා. දීඝාවා, යේ මහන්තාවා, මජ්ක්‍ධිමා රස කනක තුල කියලා. දර්ශනීය අනුව කොටස් දෙකකට බෙදුවා. මොකද්ද වචන දෙක? දිඨාවා, ඒව අදිඨා කියලා. සමීපස්ත භාවය අනුව කොටස් දෙකකට බෙදුවා. මොකද්ද වචන දෙක? යේච දූරේ වසන්ති අවිදූරේ කියලා. පහළ වීමේ ස්වභාවය අනුව කොටස් දෙකකට බෙදුවා. මොකද්ද වචන දෙක? භූතාවා සම්භවේසී. දැන් මේ තුල වචන බෙදීම තුල උනත් පුද්ගලිකත්ව වෙන්නේ නැහැ. අන්නේ විදිහට මෛත්‍රී පතරවන එක තමයි නියම ක්‍රමය. ඉතින් දැන් සාම්ප්‍රදායිකව මෛත්‍රී භාවනා කරනවා කියලා ගොඩක් අය අර මාමෙන්ම මාගේ දෙමව්පියද ගුරු වැඩිහිටියෝක පුද්ගලිකත්වයේ එක එකනා අල්ලගෙන මෛත්‍රී කරලා තියෙනවා. ඒක ලෝභය ඇති වෙන සිතුවිල්ල. ඉතින් ඔබට ඕනම නිකන් මෛත්‍රී කරේ නෑ වගේ හැඟීමක් එනවා නම් ඉතින් ඕක කරාට කමන්නේ. ඒක ආශිර්වාදයක් හැටියට කරන්න. සෙත් ප්‍රාර්ථනාවක්. ඒක ලෞකිකයි. ඒක පිනක්. ඒක සෙත් පැතීමක්. හැබැයි ඒක කළා ඔබ කවදාවත් නිවන් බලාපොරොත්තු වෙන්න එපා. ඔබට ඒක සිත ශාන්තිය උදා කරවන්න යහපත් ප්‍රාර්ථනා කරන්න දැන් ආමුදුරුවරුණා යම් යම් ශාන්ති කර්ම සෙත් ප්‍රාර්ථනා කරනවා. එහෙම සෙත් ප්‍රාර්ථනා කිරීම අහගෙන ඉඳලා සාදුකාර දුන්න නිවන් දකින්න බෑ. නේද? ඒව හොඳයි ලෞකික එදිරිදා ජීවිතේ පැවැත්මට. ඒව නරක නෑ. හැබැයි ඒව කරලා නිවන් දකින්න හිතන් ඉන්නව නම් අන්න ඒක වැරදි. ඒ නිසා නිවන් දකින්න ක්‍රමය එකක්. ලෞකික පැවැත්මට අවශ්‍ය උපකාර වෙන ක්‍රමය තව එකක් කියන එක අපි හරියට තේරුම් අරගෙන කරන්න ඕනේ. එතකොට මෛත්‍රී භාවනා කිරීමේදී එහෙම පුද්ගලිකත්වයන්ගෙන් තොරව මෛත්‍රිය පුරුදු කරන තරමට තමයි කුසලය දියුණු කරගන්න ඔබට හැකියාව ලැබෙන්නේ. ඊළඟට මෛත්‍රී භාවනාවේදී මෛත්‍රී පතරවන දිසා පරණ මෙත්තා. දිසා 10ක් කිව්වා. මොකද 10? උඩයි යටයි ප්‍රධාන දිසා 4යි අනු දිසා 4යි. ඒ සියලුම දිසාවන්ට බාධා නැතුව විශේෂතා නැතුව අඩු වැඩි කිරීම නැතුව සමසිතින් මෛත්‍රිය පතුරවන්න. ඔන්න මෛත්‍රිය හොඳට දියුණු කරගන්න. එතකොට ඒ මෛත්‍රිය වඩනවා කියන්නේ සතියක් දියුණු වීමක්. නිකම්ම මාමෙන්ම සීල සතිය සූපත් වෙත්වා කිව්වත් මම වෛර නැත්තේක් වෙමි කිව්වත් වැඩක් නැහැ. සතිය පුරුදු වෙන විදිහට මෛත්‍රිය රැක ගන්න. එතකොට මෙත්සිත සතිය දෙකම හොඳින් දියුණු කරගන්න තරමට සමාධිය කොට නැගෙනවා. සමාධිය ඉක්මනින් තහවුරු වෙන තරමට විදර්ශනාව වැඩෙනවා. විදර්ශනාව කොට නැගෙනකොට තමයි විදර්ශනාව දියුණු වෙන තරමට තමයි මගඵල අවබෝධ කරගෙන නිවනින් සැනසෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අන්නේ සඳහා අවශ්‍ය වෙන විදිහට තව දුරටත් මේ දේශනා හොඳින් අධ්‍යයනය කරන්න, තව සාකච්ඡා කරන්න, ගැටලු තියෙන සහිත තැන් තියෙනවා අය විසඳාගෙන නිවැරදි ක්‍රමයට මේ භාවනාව පුරුදු කරමින් ඔබේ ජීවිත සනසා ගන්න ඔබ උත්සාහවත් වෙන්න. ඒ සඳහා පින්වත් හැම දිනාටම මේ අනුශාසනාව උපකාර වේවා. මේ උතුම් කුසල් වලින් හැමත හැකි තරම් ඉක්මනින් නිවන් සුව සැලසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණානි සංසෙන් හැමත උතුම් නිවන් සුව සැලසේවා. පින්වත්නි, දැන් හැමදෙනාම බොහෝම ශ්‍රද්ධාවෙන් මේ ස්ථානයට පැමිණිලා ධර්ම ශ්‍රවණය කළා. අද විශේෂයෙන්ම මේ ධර්ම දේශනාව පැවැත්වීමේ දායකත්වයේ උසුලා කටයුතු කරන පින්වතුන් බලාපොරොත්තු වන්නේ බම්බලපිටිය ශ්‍රී වජිරාරාම දහම් පාසලේ සියවස් සමරුව නිමිත්තෙන් ධර්ම දේශනා 100ක් පැවැත්වීම, දේශීය විදේශීය වශයෙන් ධර්ම දේශනා 100ක් පැවැත්වීමේ පුණ්‍ය කර්මයේ තවත් පින්කමක් ලෙසින් මේ පින්කම සිද්ධ කරන එක. ඉතින් අපි පසුගියදා ලොස් ඇන්ජලිස් බෞද්ධ විහාරයේ වෙසක් උත්සවය වෙනුවෙන් මේ ලොස් ඇන්ජලිස් වලට වැඩම කරපු වෙලාවේ අපි ඊටාම කුඩා කාලයේ සිට දන්නා හඳුනන අපේ පිටවත්
බද්රාණී මහත්මනිය අපට ආරාධනා කළා මේ ප්‍රදේශයටත් වැඩම කරන ලෙසට. ඉතින් ඒ අනුව තමයි මේ ප්‍රදේශයට වැඩම කරලා අද මේ දේශනාව මෙලෙසින් පැවැත්වුවේ. චම්පික වික්‍රමරත්න මහත්මයාගේ බද්රාණී මහත්මනියගේ ආරාධනාව අනුව. ඉතින් හැම දිනම එකතු වෙලා බොහෝ ඕනෑකමින් අද බණ ඇහුවා. උදාසන පටන් භාවනා වැඩසටහනට බොහෝ දිනා සම්බන්ධ වෙලා කටයුතු කළා. ඉතින් මෙතෙක් සිද්ධ කරගත් උදාාරතර කුසල ශක්තිය ඔබ අප හැම දිනාගෙම නමින් පරලෝසපත් ඥාතීන්ට අනුමෝදන් කරමු. විශේෂයෙන්ම මේ විහාරස්ථානයේ ආරම්භ කිරීමේදී පුරෝගාමීව කටයුතු කරපු පින්වතුන් හැම දිනාගෙම පරලෝසපත් ඥාතීන්ට, ඒ වගේම අපේ පින්වත් ස්වාමින් වහන්සේලා දෙනමගේ පරලෝසපත් සියලු ඥාතීන්ට, රට දැය සමය වෙනුවෙන් අපේ ලංකාවේ භෞමික අඛණ්ඩතාවය වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කළ වීරෝදාර රණවිරුවන්ට පින් අනුමෝදන් කරමු. විශේෂ වශයෙන්ම සිය වසත් සම්පූර්ණ කරන සිරි වජිරාරාම දහම් පාසලේ උන්නතිය වෙනුවෙන් අප්‍රමාණ කැපකිරීම සිදු කරපු ප්‍රධානාචාර්ය ස්වාමින් වහන්සේලාට, ඒ වජිරාරාමේ නිර්මාතෘවර පරම පූජනීය පැලෑණී සිරි වජිරඥාන මහානායක මාහිම්පාණන් වහන්සේ, ඒ වගේම නාරද මහා ස්වාමින් වහන්සේ, පියදස්ස නායක මාහිම්පාණන් වහන්සේ, අපාචාර්යෝත්තම අගමහා පඬිත මඩිහි පඤ්ඤාසීහ මහානායක මාහිම්පාණන් වහන්සේ වැනි ඒ උතුම් සංඝ පීතෘන් වහන්සේලාට ඒ දහම් පාසලේ කටයුතු වලට සම්බන්ධ වෙලා ඉඳලා අභාව ප්‍රාප්ත සියලු දෙනාටත් අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම අපේ ලංකාවේ බෞද්ධ භාවනා ක්‍රමය බොහෝම හොඳින් ප්‍රචලිත කිරීමට පුරෝගාමීව කටයුතු කරපු කෙනෙක් තමයි කඳුමුඩ ජාත්‍යන්තර සීනෑ ජාත්‍යන්තර බෞද්ධ භාවනා මධ්‍යස්ථානාධිපති නිර්මාතෘවර අතිපූජනීය කාටපිටිය සුමතිපාල නායක මාහිම්පාණන් වහන්සේ, අපේ සමිත නායක හාමුදුරන්ගේ ගුරු දේවයන් වහන්සේ, තිමුන් වහන්සේලා ඇතුළු ඒ අපේ සංඝ පීතෘන් වහන්සේලාට අපවත් වී වදාළ සියලු දෙනා වහන්සේට පින් පවරමු. සියලු දෙනා පින් අනුමෝදන්ව තම තමන්ගේ භව ගමන සුවපත් කරගනිත්වා කියන අදහසින් අපි ඥාතීන්ට පින් දෙමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ලෝකයත් සම්බුද්ධ ශාසනයත් සුරකින්න සියලු දෙවියන්ට පින් අනුමෝදන් කරමු. සියලු දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවියන්ගේ දේවාශීර්වාදයේ රැකවරණය විහාරවාසී අපේ නායක ස්වාමින් වහන්සේටත්, ඒ වගේම අපේ සමිත මාහිම්පාණන් වහන්සේටත් දෙවියන්ගේ ආශීර්වාද රැකවරණ සිද්ධ කරත්වා. උන්වහන්සේලා තමන්ගේ ජීවිතයම මේ ආයතන වෙනුවෙන් කැප කරලා සිටින්නේ. ඉතින් අපි දන්නවා අපේ සමිත හාමුදුරුවෝ බොහොම කාලයක ඉඳලා ඉතින් ගම්පහ ඉදිගොල්ල භාවනා මධ්‍යස්ථානය කියලා කියන්නේ අපේ ලංකාවේ සුවිශේෂ ස්ථානයක්, හොඳින් දියුණු වෙච්ච බොහොම ජනප්‍රසාදයට පත්වෙච්ච ස්ථානයක්. ඉතින් ඒ සියල්ල අතහැරලා දාලා උන්වහන්සේ මේ ප්‍රදේශයේ ඔබ වෙනුවෙන් බොහොම අවංක කැපකිරීමක් සිදු කරනවා. ඇත්තන්ගේ ශ්‍රද්ධාව, සීලාදී ගුණ ධර්ම දියුණු කරගන්නට. ඉතින් උන්වහන්සේලාට අපේ නායක හාමුදුරුවෝ ඇතුළු හැම දෙනා වහන්සේටම සම්‍යක් දෘෂ්ටික දෙවියන්ගේ ආශිර්වාද රැකවරණ සලසා දෙත්වා. උන්වහන්සේලා මේ විහාරස්ථානයේ කේන්ද්‍ර කරගෙන සිදු කරන ලබන සියලු ලෝක ශාසනික කටයුතු හොඳින් සිදු කරගෙන යන්නට අවශ්‍ය සියලු ශක්තිය ධෛර්යය සලසා දෙත්වා. අද මේ පින්කමට සහභාගී වුණ පින්වත් ඔබ සෑම සියලු දෙනාටම, ඒ වගේම වත්මන් බම්බලපිටිය ශ්‍රී වජිරාරාමාධිපති පරම පූජනීය තිරිකුණාමලේ ආනන්ද මහානායක මාහිම්පාණන් වහන්සේ ඇතුළු කොට ඒ වජිරාරාම වාසී සියලු ස්වාමින් වහන්සේලාට අද මේ පින්කමට දායක වුණ පින්නතුන් හැමෝටම වජිරාරාමයේ නියෝජනය කරමින් සම්බන්ධයෙන් අපේ ශාන්ති විජේ මහත්මිය ඇතුළු හැමෝටම, ඒ වගේම විශේෂයෙන්ම අපේ බද්රාණී අක්කා වජිරාරාමයේ ආදිශිෂ්‍යාවක් නොවුනට බම්බලපිටිය ශ්‍රී වජිරාරාමේ දායිකාවක් ආදිශිෂ්‍යාවක් නොවුනට එතුමිය මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතනයේ දහම් පාසලේ ආදිශිෂ්‍යාවක්. ඉතින් ඒ මහානායක මාහිම්පාණන් වහන්සේට තිබෙන ලැබෙනියාව නිසා මේ සියවස් සමරු පින්කමේ සංවිධානය කටයුතු පිළිසින් සිද්ධ කළේ. ඉතින් අපේ චම්පිකයියත් ඒ වගේ මහරගම ධර්මායතනයේ සුරහි නිරන්තරයෙන්ම හැදුණු වැඩුණු පින්නතුන්. ඉතින් ඒ ඇත්තන්ටත් පවුල්වල හැම දිනාටම මේ පින්කම සාර්ථක කර ගැනීමට අතහිත දුන්න උදව් උපකාර කළ හැමටත්
දෙවියන්ගේ ආශිර්වාද හිමි කරත්වා කියන අදහසින් දෙවියන්ට පින් දෙමු. එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා. මේ උදාරතර කුසල ධර්මයන්ගේ අනන්ත ආශිර්වාද බල මහිමෙන් පින්වත් ඔබ හැම දිනාටම කායික මානසික සුවපත් භාවයේ සනසිල්ල උදා වේවා. මෙලොව සුව වේවා, පරලොව සුව වේවා. හැකි තරම් ඉක්මනින් උතුම් නිවන් සුවත් සැලසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඔහොම ඇද ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනු චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. හැම දිනාටම තෙරුවන් සරණයි.